අපිට දර්ශක සාලකනක මාතෘකාව ඊළඟ ගන්න තියෙන්නේ දර්ශක පිළිබඳ සිද්ධාන්ත අපි ඔක්කොම කරලා තින්නේ තාප්ති සංඛ්‍යාර කරණි අපේ මෙලාසිත එක්ක. ඒක අපිට දර්ශක පිළිබඳ මුල් සිද්ධාන්තය මතක් කළා. අපි ඊළඟට දර්ශක සිතේ සහ ලග්ගණික සිතේ පිළිබඳ දෙකටම අධ්‍යයනය කරමු. ඒක දර්ශක පිළිබඳ සිද්ධාන්තවලදී අපි ඔයගොල්ලන්ට දන්නේවා. ඊළඟට ඒ වලින් බෙදීමේ වලින් આવත් ඒ වල එම්රිනේ මෙතන විශාලයි. ඊළඟට ඒ වල එම්මිනි බලේ එන්නේ බලය આવත් ඊළඟට ඒ වලින් වැඩි කිරීමෙන් කියලා. මේක අපි ලියන්න පුළුවන් ඒ වල එම්මිනි බලේ කියලා ලියන්න පුළුවන්. ඊළඟට AB වල M આવත් ඒත ඒ වලින් ආරක් B වලින් කියලා. එහෙම නැත්නම් ඒ බෙදීම් B වල M આવත් අපි ලියන්න පුළුවන් ඒ වලින් බෙදීම් B වල M කියලා. ඒතර මෙතෙන්දී විනාශම පින්දෙන පරිමිෂයන් හරේ ඉදන ඔය තියෙනවා. හරි. ඊළඟට ඒ වල ඍණෙන් බලය આવත් අපි ලියන්න පුළුවන් ඒකට ඒ වල M කියලා. ඍණ දර්ශක ධන දර්ශක කිරි. ඒකම ඒ වල විද්‍ය බලය එකක්. හරිනේ. මේ පිළිබඳව අපි කළා තියෙනවා. ඊළඟට ඒ වල එකට එන්නේ බලය આવත් එළියට ඒ වල එන්නට මූලයේ විදියට. හරිනේ. ඒ වල එම්බෙඩි වෙනවා අපි කියනවා ඒ වල එම්මිනි බලයේ එන්නේ මූලයේ විදියට. හරි. ඔය ටික අපි කළා ඒ දෙතුගට සාකච්ඡා කරලා තියෙන්නේ. පොඩක් වෙන මෙලෙක් ගැන සාකච්ඡා කරලා එතනට බලමු දර්ශක සිතේ සම්බන්ධ විස්තර ටික. දැන් ඒ කියන්නේ තාප්තික සංඛ්‍යාවක් නම් සහ n කියන්නේ උත්තර නිකලයක් නම්. හරි. එතකොට එතරම් ඒ වල එන්නේ මූලය. මේක අපි ලියලා දක්වන්න. එතකොට ඒ වල එන්නේ මූල විදිහට. නේ? හරිද? එතන මෙතෙන්දී ඒ කියන්නේ තාප්තික සංඛ්‍යාවක් වෙන අතර එන්නේ උත්තර නිකලයක් නම් එතකොට මේකේ හැමෙස්සම එක මූලයක් පමණයි තියෙන්නේ. උදාහරණයක් විදිහට අපිට આવත් වෙනවා 8 3 1. මේක අපි ලියන්න පුළුවන්. එතකොට 8 තුන්වෙනි මූලය. එතකොට මේක අපි ලියතයි මේ විදිහට දෙකේ ගණේ තුනේ උතර එන්නේ දෙකක්. හරි. ඒ අනුව 8 තුන්වෙනි මූලය කියන්නේ එතකොට දෙකක්. හරි. ඒ වෙනත් අපිට ගත්තොත් 125 තුන්වෙනි මූලය ගත්තොත්. හරි. එතකොට මෙතන ඒ කියන්නේ ධන සංඛ්‍යාවක් නැත්නම් ඍණ සංඛ්‍යාවක් වෙන්න පුළුවන්. හරි. එතකොට එහෙනම් මෙතන මේක අපි ලියන්න ඍණ 5 තුන්වෙනි බලේ තුන්වෙනි මූලය. එතකොට ඍණ 5යි. හරිද? එහෙනම් එතකොට ඒ කියන මොන තාප්තික සංඛ්‍යාවක් වෙන අතර n කියන ඔත්තේ සංඛ්‍යාවක් නම් ඒ වල ඍණ මූලයට එන්නේ එක මූලයක් පමණයි. නැත්නම් මෙතන 8 තුන්වෙනි මූලය ගත්තා 2යි දානක්. හරිද? මෙතන ඍණ 125 තුන්වෙනි මූලය ගත්තා ඍණ 5යි නේද? එක මූලයක් විතරයි එන්නේ. ඒතර ඕකේ ඔය නෝට් එක විස්තර කරලා තියෙනවා. ඔය ඒ අවස්ථාව. ඒතර හරි ඒ මොන තාප්තික සංඛ්‍යාවක් වෙන අතර n කියන්නේ ඔත්තේ සංඛ්‍යාවක් නම් ඒ ඍණ මූලය ගත්තම මූල එකයි එකක් පමණයි එන්නේ. හරිද? නමුත් ඊළඟට ඒ කියන්නේ ධන තාප්තික සංඛ්‍යාවක් වෙන අතර n කියන්නේ ඉරට්ට එනවා. එන්නේ ඉරට්ට આવොත් එහෙම අපි ඒ වල n මූලය ගත්තොත් අපිට උදාහරණයක් විදිහට අපිට 25 වර්ගමූලය ගත්තොත්. හරිද? මේක අපි ලියන්න පුළුවන් 5 වර්ගයේ භාගය වලේ. තාක්ෂණික එතන 5යි. හරි. නමුත් අපි දන්නවා 25 භාගය වලේ ලියන්න අපිට ඕන නම් ඍණ 5 වර්ගය කියන්නේ 35යි. ඔක භාගය වලේ. මේ 35 වර්ගය 35 ධන 25යි. ඒකට මේ අවස්ථාවට ගත්තොත් එනවා ඍණ 5ක් වෙනවා. හරිද? ඒතර එහෙනම් මෙතෙන්දී n කියන ඉරට්ටේ වුණොත් ඒවා මූල දෙකක් වෙනවා. ඒ කියන්නේ ධන තාප්තික සංඛ්‍යාවක් කරන අතර මෙතන n කියන්නේ ඉරට්ටේ නිකලයක් නම් හරිද? මෙතනට එනවා මූල දෙකක්. හරිද? ඒක මේ ධනාගේ අපි හඳුනන ප්‍රධාන මූලය කියලා අපි හඳුනනවා. හරිද? ධනාගේ ප්‍රධාන මූලය හඳුනනවා. එතකොට එහෙනම් ඒ කියන්නේ ධන තාප්තික සංඛ්‍යාවක් කරන ඉරට්ටේ නම් මෙතන උත්තර දෙකක් වෙනවා. ඒක ධනාගේ අපි හඳුනනවා ධන තාප්තික සංඛ්‍යාවක් කියලා. මේ සෝරි. ධනාගේ ගත්තාම ඒතර ඒක ප්‍රධාන මූලය විදිහට අපි හඳුනනවා. හරිද? ධනාසයන් ප්‍රධාන මූලය අනිත් මූලයක් ඒතර මේ ඉරට්ටේ වෙනකොට මූල දෙකක් වෙනවා. ඔත්තේ වෙනකොට එක මූලයක් පමණයි එන්නේ. එතකොට ඔත්තේ නම් මෙතන මේ ධන හෝ ඍණ මොන සංඛ්‍යාවක් වෙන්න පුළුවන්. අපි කිව්ව අවස්ථාවට එනවා. ඔය නෝට් එකේ තියෙන එක බලන්න උදා. හරි. ඒක නම් අපි ඊළඟට බලන්නේ එතන යාට ඊළඟ කොටසේදී
ඒ කියන්නේ ඕනම ධන සංඛ්‍යාවක්. ඒ කියන්නේ ඕනම ධන සංඛ්‍යාවක්. අන්තාත් සංඛ්‍යාවක්. හරි. සහ S කියන්නේ තාත්වික සංඛ්‍යාවක්. ඒ කියන්නේ ඕනම ධන තාත්වික සංඛ්‍යාවක්. S කියන්නේ තාත්වික සංඛ්‍යාවක් නම් ඒ වල x ගත්තොත්. ඒ වල x වෙන බලය ගත්තොත් එතකොට x වල එක අගයට අනුරූපව x වල එක අගයට අනුරූපව x එක අගයක් විතරයි. හරිනේ? ඒ කියන්නේ ධන තාත්වික සංඛ්‍යාව x කියන්නේ තාත්වික සංඛ්‍යාවක් නම් x එතර ක්‍රියාත්මක දරන ඕනගයක් ගන්න පුළුවන්. එතකොට x වල යමකට අනුරූපව x එක අගයක් විතර හැමසෙම පවතී. හරිනේ? එහෙනම් x එක අගයට අනුරූපව ඒ වල x වල එක අගයක් විතර පවතින මේක x වල හිතයක් වෙනවා x කියන එක. මේක අපි හඳුනනවා දර්ශක ස්ටේට් එක. හරිනේ? එහෙනම් ඒකෝට අපි මේක සංකේත කරන්න සිතාංකයෙන් ඒ fx සමාන x කියලා ගන්න පුළුවන්. හරි. එහෙනම් අතට මේක x ඕන තාත්වික සංඛ්‍යාවක් ගන්නත මේක fx සමාන x කියලා ගත්තොත් මේ වසම වලට වෙනවා තාත්වික සංඛ්‍යාවක් වෙනවා. හරි. ඔව්. ඊළඟට බලන්න මේක පරාසය. මෙතෙන්දී ඒකන ධන සංඛ්‍යාවක් වෙන්න ඕනේ. දර්ශක ධාතු දෙක වෙනකොට fx සමාන avx නම් එතකොට ආකාරයට එන්නේ උතර වසම වලට වෙන තාත්වික සංඛ්‍යාවයි. දැන් පරාසය ගන්නකොට මෙතන ඒ අපි සාකච්ඡා කරන්නේ ධන අවස්ථාව. හරිනේ? ඒක අපි අවස්ථා දෙකකට කඩනවා. අවස්ථා තුනකට කඩනවා. බිඳුව කුඩා 1 a සමාන 1 සහ a විශාල 1 කියලා. අවස්ථා තුනක් යටතේ අපි ඔක ගැන සාකච්ඡා කරමු. හරිනේ? ඒ ධන සංඛ්‍යාව ඒ බිඳුවේ ගත වෙන අවස්ථාව එකට සමාන අවස්ථාව එකට වැඩි අවස්ථාව. ඉතින් අපි ඉස්සරම ඒ විශාල 1 අවස්ථාව ටික අවස්ථාවෙත් අපි බලමු උත්සාහ කරන්නේ මේ fx සමාන x වල පරාසය. හරිනේ? ඒක ධර්ම ගන්න යන්නේ එතෙන්දී අපි අර සිතවල සීමා පිළිබඳ සම්පූර්ණ විස්තර අපි කළා නෑ. ඒකේද මූලික අධ්‍යයනික මේ ටික බලමු. සීමා යටතේ අප අවබෝධ ගැන විස්තර කරනවා. හරිනේ? දැන් මෙතන fx සමාන ax ගත්තොත් අපි ඒ විශාල එක අවස්ථාව අපි ඉස්සෙල්ලාම බලමු. මේ a සමාන 2 අවස්ථාව. මේ පරාසයට යටත් වෙනවා. ඒ අවස්ථාවේ අපි fx සමාන a වල x වල හැසිරීම බලමු. එතන අපි පොඩි වර්ගයක් ගත්තොත් fx සමාන ax. ඒ කියන්නේ 2x. හරිනේ? එතකොට එදින අපි වසමක් ගන්න බිඳුව 1 1 3 වගේ. මේ පැත්ත ඍණ 1 ඍණ 2 ඍණ 3. එහෙම ගත්තොත් ඔයගොල්ලන් පේනවා මෙතනදී අපි ඒ සම දෙක අවස්ථාව ගන්න. එතකොට මෙතන දෙකේ ඍණ 3 වලය. එතකොට දෙකේ ඍණ 3 වලය ගම ඔයගොල්ලන් පේනවා 8 1 මේ දෙකේ ඍණ 2 වලය. එතකොට 4 1 වෙන්නේ. මෙතන දෙකේ ඍණ 1 වලය වාගයයි. දෙකේ බිඳුව වල 1යි. එතකොට දෙකේ වලය 2යි. මෙතන 4යි මෙතන 8යි. ආකාරයට හරිනේ. එහෙනම් fx සමාන x ඒ සම දෙක අවස්ථාව ගත්තොත් ප්ලස් ලොග x fx අතර සම්බන්ධය ඔය විදිහට නිරූපණය වෙනවා. දැන් මේකේ ප්‍රස්තාරයක් විදිහට මේ පැත්තට එතකොට වයවලා ගන්න. අන්තෝ දෙන්නේ දෙක අතර 6 8 වගේ. අතත් ඒවා වලට පේනවා. ඔය ලක්ෂ දිහා කරොත් පේනවා. අපිට x බින්දුවකට ඉතින් එකක් වෙනවා. හරිනේ. x එකකට 2යි. ඊට s දෙකකට 4යි. එතෙන්දී 8ක් වෙනවා. හරිනේ. ඊළඟට x ඍණ එක වෙනකොට එන්නේ අපිට මෙතෙන්දී x ඍණ එකකට එන්නේ භාගය නේ. විතර එකට ගත්තේ ඒතර භාගන විදිහට. ඊළඟට 4 න් 1 8 න් 1 වාගාරයට එන්නේ. එහෙනම් මේ ලක්ෂ්‍ය දිහා කරත් අපිට මේ ඩිවක්ටක් වෙන්නේ අගට අක්‍රක් වෙන්නේ. හරිනේ. ඔය තමයි එතකොට fx සමානයි 2x + 4 y සමාන x සමාන 2x. හරිනේ. එහෙනම් එතකොට අපිට පේනවා ඒකට වඩා වැඩි වෙනකොට ඒ සම දෙක අවස්ථාව ගත්තොත් fx සමානයි 2x + 4 උදෙලෙන්. එතකොට මේ +4 දිහා බැලුවොත් ඔයගොල්ලන්ට පේනවා වසම ක්‍රියාදාන ඕනගයක් ගන්න පුළුවන්. එතන x වල එකකට අරපුවා සිතේට එකම එකක් විතරයි තියෙන්නේ. ඒක තමයි මේක සිතයක් වෙනවා. මේක පරාසය ගත්තා ඔයගොල්ලන්ට පේනවා හැමෙස්සම y කණ්ඩායම විදුරට වැඩි. නේ? y කණ්ඩායම විදුර වැටෙන එතකොට පරාසයද. ආදිස් ගන්නද ධන තාත්වික සංඛ්‍යාව. හරිනේ විදුර වල සීලමක ගන්න පුළුවන්. හරිනේ. එහෙනම් අපිට සාධාරණ වශයෙන් ඒ විශාල එක වෙනකොට මේක ප්‍රස්තාරණය මේ ආකාරයට එනවා.
ඊළඟ එකක්. හරි. ඔයගොල්ලෝ තමයි ප්‍රස්තාරය ඉන්නේ. අපිට දැන් මෙතෙන්දී x සමාන 1 අවස්ථාව ගත්තා නම් මේ යන්නේ y සමානයි fx සමාන x. එතකොට x සමාන 1 අවස්ථාව ගත්තා නම් ඉන්නේ හරියට මේ ඒ කියන එකට වඩා වැඩි. හරි. ඔය තමයි ඒකට සාධාරණ වශයෙන් ඒ විශාල එක වෙනකොට y sin fx වල y sin fx සමාන x වල ප්‍රස්තාරය. හරිද? ඒක වසම එතකොට තාත්‍ය සංඛ්‍යාවකට කියනවා. පරාසය ධන තාත්වික සංඛ්‍යාවකට වෙයි. හරි. ඒ අපි ගත්තේ එතකොට ඒ විශාල එක අවස්ථාව. ඔයගෙම අපිට ඒ සමාන එක අවස්ථාවක් ගත්තොත් ඒ සමාන එක අවස්ථාවක් ගත්තොත් y සමානයි fx සමානයි. ඒකට එන්නේ 1. හරි. ඒක වුණ බල එකයි. එතකොට මේක නිරසිතයක් වෙනවා. ඒ කියන්නේ අපි සිතවලදී සාකච්ඡා කරා. y සමාන 1. එතකොට උදේම එක. මේක එන්නේ එතකොට y සමානයි fx සමානයි x. ඒ සමාන එක අවස්ථාවක්. ඉතින් මේ අවස්ථාවේදී වසම සියලු තාත්වික සංඛ්‍යා නමුත් පරාසයන්නේ ප්‍රතිබිම්බ එකයි. නේද? එතකොට එහෙනම් මෙතෙන්දී වසම කියන්නේ තාත්වික සංඛ්‍යා සියලුම පරාසයන්නේ එතකොට ඇසම එක. ඕනමගේ පණ්ඩුප ප්‍රතිබිම්බෙන්නේ එක. නේද? ඔතන. ඔය නේද ඒ සමාන එක අවස්ථාව. පැහැදිලිද? ඊළඟට අපි බලන්නේ අනිත් අවස්ථාව. බිඳුව කුඩායි කරනවා. ඒ බිඳුව කුඩායි කරනවා ඒ කියන්නේ භාග සංඛ්‍යාවක් වෙනවා. සම්පූර්ණ භාගයක් වෙනවා. ඉතින් ඒකෙන්ද අපි මෙතෙන්දී මේ සමාන භාගය අවස්ථාව ගමු. එතන අවස්ථාවේදී එතකොට y සමානයි fx සමාන x ගත්තොත් මෙතන ඉන්නේ භාග x වෙන වලේ. ඒ කියන්නේ එකට 2x ඉදිරියෙන්. හරිද? එහෙනම් අපි ඒකත් ප්‍රස්තාරය ගත්තොත් මේ විදිහටම වසමක් කරගෙන x සමාන ඍණ 3 ඍණ 2 ඍණ 1 බිඳුව 1 2 3. හරි. පොදට ගත්තොත් එතකොට මෙතෙන් දෙන්නේ එතකොට y සමාන fx සමානයි ඒ වල x සමාන එතකොට ඒ වල එකට 2x. හරි. එතකොට x සමාන ඍණ 3 නම් එකට 2 ඍණ 3 කියන්නේ එතකොට 8යි. දැන් 2 ඍණ 4 එකට 2 ඍණ 4 එකම 4 මෙතන ඍණ 2 මෙතන බිඳුව වල 1යි. ඒක එකවතෙන් භාගේ මෙතන ඉන්නේ 4 න් 1 මෙතන ඉන්නේ 8 න් 1. හරි. පාකාරකෙන් එහෙනම් අපි ඒක ප්‍රස්තාරය ගියොත් ආයක මේ ප්‍රස්තාරෙම ගන්නවා. ඒක ඍණ 3 එනකොට අපිට එන්නේ 8යි. ඍණ 2 එනකොට 4යි. හරි. ඊළඟ 2 වෙනකොට ඍණ 1 වෙනකොට 2යි. ඊළඟ මෙතනදී 1. ඊළඟ මෙතනදී එතකොට 1 වෙනකොට භාගයයි. ඊළඟට 4 වෙනි 8 වෙනි. ප්‍රස්තාරය ආකාරය. මේන්න එතකොට y සමානයි fx සමානයි භාග x. ඒක ප්‍රස්තාරය. හරි. එවන වගේ එහෙනම් ඒ බිඳුව එක අතර තියෙනකොට ඇත්තෙන්ම මේ ප්‍රස්තාරය ප්‍රතිබිම්බ වෙන්නේ පැත්තේ. මේ y අක්ෂය මත මේකේ ප්‍රතිබිම්බය තමයි මේ පැතරේ. හරිද? ඒ වෙන එතකොට අපිට බිඳුව එක අතර අවස්ථාවේදී සාධාරණ වශයෙන් නම් fx සමානයි x ගත්තොත් බිඳුව එක අතර නම් අපිට වෙන එක ප්‍රස්තාරය ඉන්නේ මේ ආකාරයට. හරි. හරි. ආකාරයෙන් එතකොට මේ අවස්ථාවේදී x වලගේ 1 වෙනකොට ඒ වලගේ ඉන්නේ x වලගේ 1 වෙනකොට හරිද? මේ අවස්ථාවේදී fx සමානයි x නේ. එතකොට මේ අවස්ථාවේදී x වලගේ 1ක් වෙනකොට ඒ එන්නේ. එතකොට ඒක ලක්ෂණය මෙන්න. හරිද? මේ ප්‍රස්තාරය දාන්න. මොකද ඒකදී ඒකට වඩා අඩුයි. නේ? ඒකට වඩා අඩු වගේක් නේ. ඒ ප්‍රස්තාරය උදේ. එහෙනම් ප්‍රස්තාර දෙක අපිට දැනගෙන ඉන්නවා. x මේ බිඳුව කුඩායි ඒ කුඩායි කරන ප්‍රස්තාරය. එහෙනම් ඉතින් අපිට පේනවා ඒ අසමාන එක ඒ සමාන එක අවස්ථාව අයින් කරොත් fx සමාන x කියන සිතයක් ආවොත් ඒ අසමාන එක වෙනකොට හරිද? fx සමාන x කියන සිතය આવොත් ඒ අසමාන එක වෙනකොට මේක වසම හැමසෙම ධන වසම හැමසෙම තාත්වික සංඛ්‍යාවකට කියනවා. පරාසය
ධන සත්‍යක සංඛ්‍යාවක වෙයි. හරිනේ. මේ දෙකේම සාධාරණ වශයෙන් ඒ අසමානයි එක වෙනකොට fx සමාන x ප්‍රස්ථාරය ගත්තොත් ඒ එකට වඩා වැඩිම ප්‍රස්ථාරය විදිහට ඒකේ වසම තාත්වික සංඛ්‍යාවක සහ පරාසය ධන තාත්වික සංඛ්‍යා කුලකේ. හරිනේ. ඊළඟ බිඳුව එක අතර තත්සාවේදී වසම තාත්වික සංඛ්‍යාවක සහ පරාසයෙන් තේ ධන තාත්වික සංඛ්‍යාවක ප්‍රස්ථාරය හැදී ආකාරයට. හරිනේ. ප්‍රස්ථාරය හැදී අද තියන අපි සීමා පිළිබඳ ප්‍රමේය කරාම අපිට ප්‍රස්ථාරයක වාට සීමා වර්ගන දින ක්‍රමයක් තියෙනවා. අපි සීමාවට ඒක කරනවා. දැනට ඔයගොල්ලන්ට එන මේක මතක තියෙනවා. ඒ වගේම අපිට විශේෂයෙන් අපිට මේ fx සමාන x කියලා ගත්තොත් අපි ඒක දර්ශක සිට විදිහට හඳුන්වනවා. y සමාන 1 ඒ විශාල බිඳුව. එහෙනම් මේ අවස්ථාවේදී අපිට මේ සිටේ වසම එන්න තාත්වික සංඛ්‍යාවක් වෙනවා. පරාසයෙන් නිසම ධන තාත්වික සංඛ්‍යාවක් වෙනවා. බිඳුව එන්නේවත් නැහැ. හරිද? අංශ ධන තාත්වික සංඛ්‍යාවක් වෙනවා. එහෙනම් අපිට පේනවා ඒ අසමාන එක නම් ඒතර ඒ වල සියලුම තාත්වික තව දිරකට ඒ වල සියලුම තාත්වික සඳහා x එක දාන්න. ඒ සමාන එක නම් ධනකයක් නේ ආවේ. හරිද? එහෙනම් සියලු x වල තාත්වික ගන්නට ඒ x එක x වල දාන වෙනවා. හරිද? ඒකේක ධනාගයක් නම් සියලු තාත්වික සඳහා x එක ධනාගයක් වෙනවා. ඔන්නෝක මතක තියෙනවා දර්ශක සිත සම්බන්ධ අපි සමීකරණ දර්ශක සමීකරණ ඉස්සෙල්ලා. හරිද? ඔය නෝට් එක ඔය ඉස්සර සම්පූර්ණයෙන් තියෙනවා. ඒක නැවතත් අධ්‍යයනය කරන්න. හරිද? අපි මේකේ ගැටලු කීපයක් කළේ. या गाँव नदी करा मैं खेत पर हम उदाहरण की उठे पढ़े निकालना देखे दिखा x ताने तुनवारे देखे x ऋणांतर समान बिंदु उन्हें समीकरण जानते हैं देखे दिखा x ताने तुनवारे देखे x ऋणांतर समान बिंदु अब इतने में का लियान पुलाम अभी करा एवल m क्यों तो एवल एवल m वाले के लियान ना पुलाम एवल n वाले के लियान ना पुलाम ताकि नहीं थी මේක අපි ලියන්න පුළුවන් 2x වර්ගය ධන 3 වාරය 2x ඍණාත්මක සමාන බිඳුව කියලා. දැන් අපි ගන්නවා 2x සමාන ti ගන්නවා. එහෙනම් අත අපිට එනවා t වර්ගය ධන 3යි t ඍණ 4 බිඳුව වෙලා එනවා t ධන 4 t ඍණ 1 t ධන 4 සමාන බිඳුව කියලා. හරිනේ? ඕකේ. දැන් ඒක එනවා අපිට t සමානයි 1 හෝ t සමානයි ඍණ 4. හරිද? එහෙනම් අපි t කියන්නේ 2x කියලා ගත්තා. ඒ නිසා අපිට එනවා 2x සමානයි 1 හෝ 2x සමාන ඍණ 4. ඔන්න ඔකේ. නමුත් අපි පෙන්නනවා ඒ කියන්නේ ධන තාත්වික සංඛ්‍යාවක් නම් x වල 0 වගේන්ට x එක ධනයි. එහෙනම් විතර 2x කියන්නේ කොයිලා ඍණ වෙන්න බෑ. හරිද? එහෙනම් අපි ලියන්න මේ 2x විශාල බිඳුව ඒ නිසා අපිට මේ උත්තරේ කරන්නේ මේක ගන්න බැරි වෙනවා. ඒ කියන්නේ 2x සමාන 1 වුණත් ඒක කියන්නේ 2 බිඳුව වල යන විසඳුමක් සමානයි. හරි. පොඩි කාලෙක ප්‍රතිඵල ගන්න පුළුවන්. පැහැදිලි නේද? එතකොට මෙතන මේ අපි කරු මේ තීරණය අපිට විශේෂයෙන් වැදගත් වෙන්නේ නෙමෙයි. එක්සල් තීරණ තාත්විකයෙන්ට ඒ සියනගේ ධන වෙනවා. හරි. ඒ ධන සංඛ්‍යාව. ඒකින්ද විද්‍යාවසාවත් ඒකේ තාත්විකයේ මුලක් වෙන්නේ නැහැ. ඒතකොට ඒක අපිට වැදගත් කරන්නේ. හරි. අපි ඒක තාගට් වලට තුනේ ඒකට ටියුට් එක දෙවෙනි ගාන තුනේ 2x ධන 1 ඍණ 28 වාරයක් 3x ධන 9. හරි මේ ආදේශ නදා ඔයගලන්ට හදන්න පුළුවන් මේ දුර කමන්නේ සාධක පාවිච්චි කරලා. හරි. දැන් මේකත් අපිට එතකොට ලියන්න පුළුවන් තුනේ 2x වැඩි කර තුනේ 1 දශක නීති. නේ? ඍණ 28 වාරයක් 3x ධන 9 සමාන වෙනවා. දැන් මේක ලියන්න පුළුවන් 3 වාරයක් 3 2x කියන 3 x වල වර්ගය. ඍණ 28 වාරයක් 3x ධන 9 සමාන වෙනවා. එහෙනම් විතර 3x සමාන ti ගන්නවා. එහෙම ගත්තොත් එනවා 3 වාරයක් t වර්ගය ඍණ 28යි t ධන 9 සමාන වෙනවා. ඕකේ. මේ එතකොට 28ක් වෙන සාධක කරන්න ඕනේ. එතකොට එනවා අපිට 3යි t ඍණ 1 t ඍණ 9. එතකොට ඍණ t ඍණ 27යි ඍණ 28යි t වෙනවා. එහෙනම් මෙතන කියනවා අපිට t සමානයි
තුනෙන් එක ඕ t සමානයි 9. තරහගෙන් දෙක වෙන්නේ. දැන් t කියන්නේ එතකොට අපි ආදිසන් 3x ඉඳලා 3x සමාන 3 3 ඍණ 1 ඕ 3x සමානයි 3 වර්ගය. පාදි සමාන දශක සමාන වෙනවා x සමාන එතකොට ඍණ 1 ඕ x සමානයි 2. ඔය තමයි එතකොට විසඳ දෙකේ. හරිද? ඔය ටාගට් එක බලමු. ටියුට් එකේ හතරෙනි ගැටලුව 4 x ධන 1 ඍණ 6x ඍණ 2 වාරයක් 9 x ධන 1 සමාන බිඳුව. හරිද? ගැටලුවක 4 x ධන 1 ඍණ 6 වාරයක් 6x වෙනි බලය ඍණ 2 වැඩි කිරීම 9 x ධන 1. එතකොට දැන් මෙතෙන්දී අපිට හතර ලියන්න අපිට දෙකේ වර්ගය කියලා x ධන 1 වල ඍණ 6x. ඒක හරියනේ. ඒතර 6x අපිට ලියන්න පුළුවන්. මෙතන හතරේ බලයේ හතරේ බලය තියෙනවා 9 බලය එනවා. ඒකට 6 ලියන්න අපිට 2 ඩිග්‍රී 3x කියලා ලියන්න පුළුවන්. ඍණ 2 වාරක් 9 ගෙන් 3 වර්ගය x ධන 1. අපි ලියන්න. හරි. එහෙනම් මේක දර්ශක නීතිය අනුව අපිට මේක දැන් මේ විදිහට කරන්න පුළුවන්. ඉස්සෙල්ලා අපි හදාගෙන ඉමු. ඊට පස්සේ මෙතන දෙකේ 2x කරගෙන දෙකේ වර්ගය. නේද? 2x ධන 2 නෙන්නේ. ඊට මේක ලියන්න අපිට 2x වැඩි කිරීම 3x. ඊට 2 වැඩි කිරීම 3 2x වැඩි කිරීම 3 වර්ගය. හරි. හොඳට. දැන් අපිට මේක විමුක්තිය හදන්න පුළුවන් නැත්නම් අපිට මෙහෙම කරන්න පුළුවන්. අපි මේ මුළු සමීකරණයම මෙතන 2 2x තියෙන 2x 3x 3 2x තියෙන මුල එකම බෙදලා 3 2x වල. හරි. මුල එකම 3 2x වල බෙදනවා. ඒ බෙදුවම මෙතන 2 වර්ග 4යි. මෙතන 2 2x පිළිම 3 2x. ඊට මෙතන 2x වර්ග 3x බෙදීම 3 2x. ඊට මෙතන 9 2 18 වර්ග 3 2x පිළිම 3 2x. හරි. මම 3 2x වල බෙදුවා. බෙදුවාන් පස්සේ මේක අපි ලියන්න පුළුවන් 4 වාරයක් මේ 3 2x 2 2x 3 2x අපි ලියන්න පුළුවන් 3 2 හරි 3 2 2x කියලා. මෙතන 3x 3 2x උල්ලාම 3x ඉතුරු වෙනවා. ඒතර වෙනවා 2x බෙදීම 3x. හරි. පද ගන්න පුළුවන්. ඊට 18 සමානයි බිඳුව. හරි. දැන් අපිට මේක ලියන්න පුළුවන් 4 වාරයක් 3 2 වර්ගය x කියලා. ඊට මෙතන 3 2 x. ඒක 18 සමාන බිඳුව. අපි අර වගේම ආසක ගත්තේම t සමානයි 3 2 x කියලා ගමු. ඒක ගන්න. එතන මෙතන එනවා අපිට 4යි. අපිට මේක ලියන්න පුළුවන් ඊට පස්සේ මේ පිළිදෙවි. 4 වාරයක් මේක ලියන්න පුළුවන්. එතන දර්ශක දෙක මාරු කරලා ලියන්න පුළුවන් 3 2 x වල වර්ගය. ඊට 3 2 x ඊට 18 සමාන වෙනවා. දැන් අපි ගන්නවා 3 2 x කියන්නේ සමාන t යි ගන්න. දැන් අපිට එන මෙතනින් 4යි t වර්ගය ඊට t ඊට 18 සමාන වෙනවා. හරි. ඔක සාධක කරාම අපිට අවශ්‍ය සූත්‍ර වලින් ගන්න පුළුවන්. එතකොට ඔගේ සාධකයෙන් එතකොට ඊට 4යි t 9යි මේක ලියනවා t ඍණ 2 තමයි බිඳුව. ඊට මෙතන 4 2 8යි ඍණ 8යි. එතන ඍණ t නම් මේක වල මෙතන ධන වෙනවා. එතන හරියනේ. ඍණ 9යි t ධන 8යි t ඍණ t. එහෙනම් මෙතන කියන අපිට t සමානයි 9 වෙනි 4 ඕ t සමානයි ඍණ 2. ඕකේ. ඉතින් අපිට මේක ආශ කරලා තියෙනවා. අපිට එම නිසා 3 2 x සමානයි මෙතන එතකොට 9 බෙදීම 4. ඕ 3 2 x සමානයි ඍණ 2. අපි දන්නවා x ආකාර සඳහා 3 2 x කියන එක විශාල බිඳුව. ඒ කියන්නේ මේක මෙහර වෙනවා. ඒක වෙන්න බෑ. හරිද? එහෙනම් මේක අපි ලියන්න. එතකොට 3 2 x සමාන වෙනවා. මෙතන ඉන්නේ 2 3 වර්ගය. මේක ලියන්න අපිට 3 2 ඍණ 2 කියලා. හරිද?
හරිනේ. දෙවන මාර්ග ගන්න දර්ශක ඍණ කරමු. දැන් පාදේ සමාන දර්ශක සමාන වෙනවා. x සමානයි. ඍණ දෙක තමයි විසඳුම. හරි. ප්‍රවෘත්ති අපි ඒක තව එකක් ලොකට යනවා. ඒ විදිහට තමයි ඒක ලොක්කවත් හදන්නේ. ඒක අපහසු නැහැ. මේක තියෙනවා ටියුට් එකේ දෙවෙනි ගාන. මේක තියෙන්නේ සමගාමී සමීකරණ 3x ඍණ 2y ධන 2 සමාන 1යි. එකක් අනිත් සමීකරණ දීලා තියෙන්නේ 2y ඍණ 3 x ඍණ 2 සමාන 1. તો සමගාමී සමීකරණ දෙක ඉස්සෙල්ලා අපිට x ගන්න තියෙන්නේ 3x ඍණ 2y ධන 2 සමාන 1යි. 2y ඍණ 3 x ඍණ 2 සමාන 1. හරිද? එහෙනම් අපිට පළවෙනි එකෙන් මේ 3x ඍණ 2y ඍණ 2 වර්ගය සමාන 1. හරිද? එතන එනවා 3x ඍණ 4y r 2y සමාන 1. ඕකේ. පළවෙනි සමීකරණ අපිට එන්න සකස් කරගත්තා. හරිද? දැන් දෙවෙනි සමීකරණ අපිට ලියන්න පුළුවන් 2y ඍණ 3x වැඩි කර 3 ඍණ 2 සමාන 1. හරිද? දැන් මේක 3 වර්ගයෙන් වැඩි කරොත් අතන 9යි r 2y ඍණ 3x සමාන 9යි. ඔක දෙක. හරිද? දැන් අපිට සුළු කරලා අවශ්‍ය උත්තරේ ගන්න පුළුවන්. හරිද? දැන් ඔයාලට පේනවා මේ දෙක මෙතන අදිසියක් දාන්න ඕනේ නැහැ. පේනවා මේ 3x සහ 3 ඍණ x එන්නේ. අපි එක දෙක එකව කරොත් එනවා 9 වාර 2y ඍණ 4 වාර 2y සමාන 10. නේ එතන එනවා 9 වාර 2y ඍණ 4 2 සජාතිපදයක් නේ. එතන මේක කරන්නේ 5 වාර 2y සමාන 10. පහෙන් කවදාවත් නැතර 2. එතන 2y සමාන 2 නම් 2 කියන්නේ 2 එකේ බලය. එන පාදසන දශක සමාන වෙන්නේ y සමාන 1ක් වෙනවා. y දන්නවා අපිට x වා ගන්න පුළුවන් ඒකට ආස කරලා. හරිද? එහෙනම් අපි එකෙන් 3x ඍණ 4 වාරයක් 2y සමාන 1යි. y සමාන 1 නම් එතන 3x ඍණ 4 වාරයක් 2 සමාන 1. හරිද? එතන 3x සමාන එතකොට 9. ඒකට 3 වර්ගයට x සමාන වෙනවා 2. ඔතන අපි සමගාමී සමීකරණයක් ආවද ඒ විදිහට පිළිවෙල ගන්න පුළුවන්. ඔයගලන්ට අවශ්‍ය නම් ආශ්‍රය කරන් ගන්න. මේක ඉතින් චරස අපහසු එකක් නෙවෙයි. සරලයි. ඒකින්ද ආශ්‍රය නැතුව ගන්න පුළුවන්. හරි. ඒ විදිහට තමයි දර්ශක සමීකරණ අපි තියෙන්නේ ගැටලු වලට හදන්නේ. ඒ පළවෙනි දෙවෙනි ගණන් ටික හදන්න. හරි. ඊළඟට අපි යන්නේ ලබ් ගණක සිතේ. ලක්කන හරි. ඒකදී අපිට ලක්කනසේ අපිට පොඩ්ඩක් මතක් කරොත් පරණ වල කරලා තියෙනවා. දැන් 10 3 බලය කියන්නේ 10. නේ? එහෙනම් අපි මේ සාමාන්‍ය පෙළ කරලා තියෙනවා. 10 3 වල 10 නම් අපිට 10 පාදයට 10 ලක්කනක 3යි. ඒක ඔයගොල්ලෝ ලියලා දැක්කේ ලඝු 10 පාදේ 1000 සමාන 3යි. නේ? 10 3 බලය කියන්නේ ඒතර 10 බලය 1000. එතන යන 10 පාදයට 10 ලක්කනක 3යි. නැත්නම් ඔය කරලා තියෙනවා අපිට දෙකේ හතරේ බලය කියන්නේ 16යි. එතකොට අපිට මේක ලියන්න පුළුවන් ලඝු දෙකේ පාදේ 16 සමාන 4ක් වෙනවා. එහෙනම් දෙක හතර 16 එතකොට දෙකේ පාදේ 16 ලක්කනක 4ක් වෙනවා. එහෙනම් දැන් මෙතන ලක්කනකේ අර්ධකීම ගන්නකොට මෙතෙන්දී අපි මෙතන ගන්නේ x සමානයි ඒවලෙන්. x සමාන ඒවලෙන් නම් එතකොට අපි x සමාන ඒවලෙන් බලේ නම් ඒ පාදයට x ලක්කනක n කියලා කියන්නේ. හරිද? මේ x සමාන ඒවලෙන් වෙනකොට ඒ පාදයට x ලක්කනක n කියලා කියන්නේ. හොඳයි. එහෙනම් වන විට ඒ පාදයට x ලක්කනක එතකොට n හරිද? එතනත් එන්නේ එක දෙකේ හතරේ 16 නම් දෙකේ පාද 16 ලක්කනක තමයි දර්ශක වෙන්නේ. හරිද?
එහෙනම් එතකොට x සමාන a වලින් නම් a පාදයට x ලක් ගන්න ගෙන්නනවා. එතකොට මේක අපිට මේ විදිහට අංකණය කරන්න බෑ. ඒ නිසා x සමාන a වලින් එනකොට ඒකෙන් ගම වෙන්නේ ලඝු a පාදයට x සමාන වෙනවා. හරි. එතකොට මෙන්න මෙතන අපි දර්ශක සිද්ධාන්ත අපි ගන්න තියෙනවා. දර්ශක සිද්ධාන්ත ගත්තාම මේ a කියන හැමසෙම ධනාගයක් වෙන්න ඕනේ. ඒකට අසමාන වෙන්න ඕනේ. නේද? හරි. ඒ කියන්නේ හැමසෙම ධනාගයක් වෙන්න ඕනේ. ඒකට අසමාන වෙන්නත් ඕනේ. හරි. එතකොට එහෙනම් අපිට මෙන්න මෙතෙන්දි මේක අර්ධයක් කරනකොට හැමසෙම a කෙනෙක් විශාල බිඳුව හා a නොසමයක වෙන්න ඕනේ. ඒකම s කියන එක ධනාගයක් වෙන්න ඕනේ. x ධනාත්මක සංඛ්‍යාවක් වෙන්න ඕනේ. හරි. x ධනාත්මක සංඛ්‍යාව අපි ගත්තේ fx සමාන x නැත්නම් y නේද? එතකොට ඒ කියන්නේ කැමතිම ධන සංඛ්‍යාවක් වෙන්න ඕනේ අසමාන එක. හරිනේ? දර්ශකීස්තේ ගන්නකොට. x ඕනම තාත්වික සංඛ්‍යාවක් ගන්න පුළුවන්. නමුත් y ට එන හැමතිස්සෙම ධන තාත්වික සංඛ්‍යාව පමණයි. හරිනේ? ඒකෙන්ද මෙතෙන්දී අපි x සමාන a වලින් එන්නකොට මේක අර්ධක් ගන්නේ a පාදයට x ලග්වන එක තමයි මේ විදිහට අපි අර්ධක් ගන්න. ඒ අවස්ථාවේදී ඒ කියන කැමතිස්සෙම ධනාගයක් වෙන්න ඕනේ එකට අසමාන. හරිනේ? ධනාගයක් වෙන එකට අසමාන තාත්වික සංඛ්‍යාවක් වෙන්න ඕනේ. ඒකම s කියන එකත් අනිවාර්යයෙන්ම මේ x කියන එක හැමසම ධන තාත්වික සංඛ්‍යාවක් වෙනවා. හරිද? n කියන එක ඕන තාත්වික සංඛ්‍යාවක් වෙන්න පුළුවන්. දර්ශකයෙන් n ඕන තාත්වික සංඛ්‍යාවක් වෙන්න පුළුවන්. මේ s කියන තමයි x මේ ඕන තාත්වික සංඛ්‍යාවක් වෙන්න පුළුවන්. එහෙනම් මේ ලග්න සිද්ධිය අර්ධයක් කරනකොට x සමාන a වල n වෙන බලය නම් අපි මේ කියවන්නේ a පාදයට x ලග්න එක n කියලා. හරිද? x සමාන a වලින් නම් a පාදයට x ලග්න එක n කියලා අපි හඳුනන්නේ. ඒක අපි අංකන එක තමයි විදියට. x සමාන a වලින් වෙනකොට ඒක ගම වෙන්නේ a පාදයට x ලග්න n කියන මේ විදියට සංකේතය ගන්නවා. මේක දෙපැත්තටම සත්‍ය වෙනවා. මේක දර්ශක ආකාරය, මේක ලග්නක ආකාරය. x සමාන a වලින් නම් මේක ලග්නක ආකාරය මේක. a පාදයට x ලග්න එක n වෙනවා. ඊළඟ මේක දර්ශක ආකාරය, මේක ලග්නක ආකාරය. ලග්නක ආකාරයට දර්ශක ආකාරය ලියන්න පුළුවන් වෙනවා. ලග්න a පාදයට x සමාන n නම් එතකොට අපිට x කියන්නේ a වලින් වෙනවා. හරිද? ඒ දවස් දෙකේම ගොක්කද. ඊළඟ මෙතෙන්දී මෙන්න මේ කරුණ ටික දැනගන්න ඕනේ මේකදී අපි දැන් කිව්වා. ඒ කියන්නේ ධන තාත්වික සංඛ්‍යාවක් ඒකම ඒ නොසමයක වෙනවා. හරිද? s කියන ධන තාත්වික සංඛ්‍යාවක් වෙන අනිවාර්යයෙන්ම n කියන ඕනම තාත්වික සංඛ්‍යාවක් වෙනවා. හරිද? ඔන්න ඔය ටික සමග තමයි ලග්න සිතේ අර්ධයක් වෙන්නේ. හරිද? ඒ ගමනේ එතකොට ලඝු a පාදයට x සමානයි n. හරි. x සමාන a වලින් නම් එතකොට a පාදයට x ලග්න එක අර දර්ශකයට සමානයි. ඒත් මෙතෙන්දී ඒ විශාල බිඳුව හා ඒ නොසමයක වෙන්න ඕනේ. s කියන්නේ ධන තාත්වික සංඛ්‍යාවක් වෙනවා. n කියන ඕනම තාත්වික සංඛ්‍යාවක් වෙනවා. ලග්න එකේ වෙන සංඛ්‍යාව ඕනම තාත්වික සංඛ්‍යාවක් වෙන්න පුළුවන්. හරි. ඔබ දැකීම අපිට දිනනක් දෙන්නට එදිමොට යනවා. අපි පොඩ්ඩක් කවුද කරන්නේ? ටියුටර් එකක් ටිකක් කරමු. තියෙනවා ටියුටර් තුන්වෙනි ගාන. ලග්නක ආකාරයට දක්වන්න තියෙනවා. පල්ලි එක. 10 පහ බලය සමානයි 1.5. මේ දර්ශක ආකාරය තියෙනවා. එහෙනම් x සමාන a වල එන්නම් a පාදයට x ලග්න එක තමයි කියන්නේ. එහෙනම් මේකෙන් එනවා අපිට ඒ නිසා මේක ලග්න කාර්යයක් තියෙන්නේ 10 පාදයට අපි 10 පාදේ 1000. මේ 1.5 සමාන නේද? හරි. පොතේ උඩ තීරක දාගන්න. හරි. හරි දැකියු. x සමාන a වල එන්නම් a පාදයේ x ලග්න එක ගෙන්වෙනවා. එහෙනම් 10 පාදයට 1.5 10 1.5 සමාන නේද? 5. හරි. අපි දෙවෙනි එක ගත්තොත් ඔය දෙක තියෙන්නේ 3 පාසන 243 නේ? එහෙනම් මෙතන තේදලයි 3 පහ 243 නේද? 3 පාදයට 243 ලග්නක විදර්ශක වෙනවා. එහෙනම් ලඝු 3 පාදයේ 243 සමාන වෙනවා. හරි. අවුදර එකක් හරි ගියාගෙන තියෙනවා. අපිට තව එකක් තුන්වෙනි ගන්න තියෙනවා. 8 ඍණ 2 සමානයි 4 ඍණ 1. 64. හරි. 8 ඍණ 2 64 කියන. හරි. එතන එතකොට 8 පාදයට 64 වෙනි ලග්නක ඍණ 2ක් වෙනවා. හරිනේ? මේ නිසා
ලඝු අටේ පාදයේ 1.64 සමාන නිල දෙකක් හරි ඔය දෙක ගන්න පුළුවන් අපි තව එකක් ගත්තොත් ඔතන තියෙනවා A වල ඍණ B සමාන C A වල ඍණ B සමාන C නම් A පාදයේ C වල ලග්ගන එක ඍණ B වෙනවා එහෙනම් ලඝු A පාදයේ C සමාන ඍණ B වෙනවා ඔය දෙක අපිට දීලා තියෙන දර්ශක ආකාර එකක් ලග්ගන ආකාරයට කරගන්න පුළුවන් මේ අත්දැකීම පාවිච්චි කරලා හරි ඔය විදුර ගණන් ටික හදන්න ගොඩක් පුරුදු වෙන්න ඕනේ අත්දැකීම් දෙපැත්තටම දර්ශක ආකාර සහ ලග්ගන ආකාරය ඊළඟ අපිට ඒ හතරෙනි එක දර්ශක ආකාරය නැත්නම් ගාති ආකාරයට දක්වන්න තියෙන්නේ එන එක තියෙන්නේ ලඝු හතරේ පාදේ 64 සමාන තුනක් දැන් මේ අර්ථයේ ලග්ගන ආකාරය දර්ශක ආකාරය තියෙන්නේ ලඝු ඒ පාදේ x කියන්නේ එන්නම් x කියන්නේ ඒ වල එන්නේ බල වෙනවා හරි එහෙනම් ඒ නිසා 64 කියන්නේ 4 3 බල වෙනවා ලග්ගනක සිටියද්ද ඒක දර්ශක ආකාරයට උද මේ ලග්ගනක ආකාරය දර්ශක ආකාරයට ප්‍රකාශ කරන්න පුළුවන් ප්‍රගතිය තියෙන අපිට ලඝු 9 පාදයේ 5561 සමාන 4 කියලා. හරිද? එහෙනම් දැන් ලඝු ඒ පාදයේ x කියන්නේ නම් එතකොට x කියන්නේ ඒ වල එන්නේ. එහෙනම් 5561 සමාන 9 4. ඔතන පොලියන් බ්ලොක් ඒ තයක බලමු. ලඝු 8 පාදයේ 16 සමානයි 4ට 3 දෙක. හරි. එහෙනම් ලඝු ඒ පාදයේ x සමාන නම් x කියන්නේ ඒ වල එන්නේ. එහෙනම් 16 සමාන වෙනවා. හරි. x සමාන ඒ වල එන්නේ. එතකොට මෙතන ඒ කියන්නේ අපේ 4ට 3. හරි. ඒක පාඩේ ඒ ලඝු ඒ පාදයේ x සමාන නම් එතන x සමානයි ඒ වල එන්නේ බලය. එහෙනම් 16 සමාන වෙනවා. එතකොට ඒ වල දෙන්න මෙතන 8 3 4 බල. හරි. මේක සුළු කරොත් ප්‍රතිඵල එනවනේ. දර්ශක නීතිය මෙතන එන්නේ දෙකේ ගණේ 4ට 3. මේක අපිට ගියාම 2 4 ගන්න 16. හරි. එහෙනම් ඔය විදිහට අපිට දර්ශක නීතිය තිබුණොත් දර්ශක නීතියක ලග්ගනක ආකාරයට ලග්ගනකව දර්ශක ආකාරයට අපිට තියාගන්න පුළුවන් වෙනවා. දෙවැත්තම තරගෙන ඉන්නවා. අපි ඊළඟ තියෙන අපිට ගැටලුව පස්වෙනි කොටසේ අගය කරන්න කියලා. ඒ නීති පාවිච්චි කරලා හන්තේ. හරි. පළවෙනි එක ලඝු 3 පාදයේ 27. හරි. එතකොට මේක අපිට කම කීපයකට කරන්න පුළුවන්. මේ විදිහට පිටව ගන්න පුළුවන්. හරි. ඒක නැත්නම් අපිට මේක අගයවන්න තියෙන අපි මේක x කියලා ගත්තොත් x සමානයි ලඝු 3 පාදයේ 27. හරි. ඕක එතකොට එන අපිට මේ දර්ශක ආකාරය තමයි අපිට මේක අගයවන්න තියෙන්නේ සුළු කරලා. ඒතර අපිට මේ ලියන්න පුළුවන්. ලඝු ඒ පාදයේ x කියන්නේ නම් x කියන්නේ හරිනේ. ඒ වල එන්නේ. එහෙනම් මෙතන ලියන්න පුළුවන් 27 කියන්නේ 3 x එක. හරිනේ. ඔත් 27 ගන්න බෙදන්න 3 සමානයි 3x. ඒ පාදසන් දර්ශක කරන x සමානයි 3. හරි ඉතින් මේක තමයි තීරයට අනුකූලව මේක ඊට වඩා ලේසියෙන් හදන්න පුළුවන්. මේක ලියන්න පුළුවන් විට ලඝු 3 පාදයේ 27 ගන්න අපිට 3 3 බලය. එතකොට 3 පාදයේ 3 ගණය අවුත් ලග්ගන කියන දර්ශකය. එදිරි පාට ගන්න පුළුවන්. හරි. ලඝු 3 පාදයේ 3 27. එතකොට 3 පාදයේ 3 ගණය આવත් එතකොට දර්ශකයෙන් එතකොට 3 පාදයේ 3 ගණය આવත් දර්ශකය තමයි ලග්ගන එක වෙන්නේ. ඒ තමයි එදිරියට ගන්න පුළුවන්. අපිට අනිත් එක ඊළඟ තියෙන්නේ ලඝු 2 පාදයේ මුල 32. ඕකේ අග ගන්න තියෙන්නේ. හරි. දැන් අපි එකත් x කරගත්තා. හරි. x සමාන ලඝු 2 පාදයේ මුල 31 කියලා ගත්තා. එතන මේක අන්න හරිනේ. ලඝු ඒ පාදයේ x සමාන නැහැ. x කියන්නේ ඒ වලේ. එහෙනම් x කියන්නේ එතන මුල 32. සමාන. එතකොට ඒ x කියන්නේ ඒ වලේ. එතකොට එන්නේ ඒ වලේ නම් එතකොට 2x එක. හරිනේ. නැත්නම් 32 ගන්න අපි දන්නවා 2 පහේ බල. නේ? මේ භාගය බල. සමානයි 2x. तो මේක යනවා දෙකේ භාගය දින දෙක සමානයි දෙකේ එතකොට පාදසන් දර්ශක සමාන වෙනවා එතකොට n සමාන වෙනවා එතෙන්දී x සමාන වෙනවා භාගය දින දෙක අවුදට ගන්න පුළුවන් නැත්නම් ඒක අපිට මෙහෙම යන්න පුළුවන් ඒක දෙකේ පාද මේක දෙකේ බලයක් විදිහට ලියනවා 32 අපි දන්නවා දෙකේ පහේ භාගය බලය නේ 32 දෙකේ භාගය බලය එතකොට මේක එනවා ලඝු දෙකේ පාදය දෙකේ දර්ශක දෙක වැඩි වෙනවා. දැන් දෙකේ පාද දෙකේ පහේ
බෙදීම දෙකේ බලය කරනකොට මේක අගේනේ පාවිච්චි දෙක. ඒක ගන්න පුළුවන්. හරි. ඒකෝලක දර්ශකයක ලියලා ගන්න නැත්නම් මේක සුරු කරලා ගන්නත් පුළුවන්. ඒ තමයි එක බලමු අපිට ඊළඟ මේ දෙක ලඝු 3 පාදය ලඝු 2 පාදය 510. හොදනවා. හරි එතකොට මේක ක්‍රමයේ ලේසි. අපි ගාස්යෙන් වඩා 512 කියන එක අපි දන්නවා. දෙකේ ලඝු 2 පාදය 512. ඒතර ඒ පාට ගන්න පුළුවන් දෙවරක් විතර ඉන්නේ. ඒක 4යි දෙවරක් 10යි දෙවරක් 6යි. දෙවරක් 128. දෙවරක් 64. දෙවරක් 22. දෙවරක් 4. දෙවරක් 8. දෙවරක් 4. දෙවරක් 2. එතන 1 2 3 4 5 6 7 8. ඉතින් මේක ඉන්නේ දෙකේ නම. හරි මේක පාටලිය ගන්න පුළුවන්. මොකද 1024 දෙකෙන් දෙකේ 10 නම් 512 දෙකේ 9. හරිනේ. මේ කියන්නේ පාටලිය ගන්න පුළුවන්. එතකොට හොදරින්න. දැන් මේ විදිහට අපිට ගන්න පුළුවන්. මෙතන ලඝු 2 පාදයේ දෙකේ 9 ගන්න 9යි. ලඝු 3 පාදයේ ලඝු 2 පාදයේ දෙකේ 9 ගන්න එතකොට ඩක් ගන්න දශකයේ 9 වෙනවා. හරිනේ. ඕකේ. හරි. ඊළඟට මේ ලඝු 3 පාදයේ 9 ගන්න 3 වර්ගය. අර මේ 3 පාදයේ මේ පාදයට ඵලයක් විතර ලියනවා. ඒ 3 පාද 3 වර්ගය ලක් ගන්න එතකොට දෙක. පොඩි ටික වාක්‍ය ගන්න පුළුවන්. හරි. මෙතනත් අපි ගත්තේ මුල් 32 දෙකේ 5 භාගය බලය. නේද? දැන් දෙකේ පාද දෙකේ 5 ගම ලක් ගන්න කියන මේ සංඛ්‍යාව. හරි. අපි ඒක තව එකක් කරමු. ඒක අන්තිම කොටස. එතෙන් තියෙන ලඝු gradient 5 පාඩක් tan විදර්ශන 2යි 5යි 5. ओके आगे बढ़ते हैं लघु 5 पाते इधर ना tan इधर इन्हें 10 में दिखाई पाएगा ना तरह निकल tan 5 दिन ना तरह मैं थोड़ी 10 में दिखाई पाएगा ना तरह निकल तो अब जानो tan 5 दिन ना तरह निकल अरे एक क्या नहीं अपने अंदर ना लघु gradient 5 पाते कलियर अंदर 5 वाले बिंदु वाले कौन सा का बिंदु लिखाई එනම් gradient 5 පාදේ 5 වල බිඳු බලන්න ලක්ගණික දෙන්න බිඳුව. ලක්ගණික දැන් මොකද ස්පා එකයි ඒතර දෙන්නේ එතන 5 වල බිඳු බලයක දෙකට එන්නේ. හරි නේද? ඊළඟට අපිට ඔය තියෙන්නේ දැන් එක්සලාගේ ගන්න එක 6 වෙනි කොටසේ. හරිද? ඒක ටිකක් පෙකල්ලා. ලඝු ඉත තියෙන්නේ දෙකේ පාදේ සමාන 4 නම් එක්සලාගේ ගන්න. එතන මේ ආකාරයට දිගම හරි. ලඝුගේ පාදේ සමාන නම් x කියන්නේ ඒ වලින්. එහෙනම් මෙතන x කියන්නේ දෙකේ 4. එතන එන මෙතන 10. හරි. ඊළඟට පයිඩි ගන්න අපි තුන්වෙනි කොටසේ එතන තියෙන්නේ ලඝු x පාදේ 9. ලඝු x පාදේ 9 සමාන දෙක නම් x ගන්න තියෙන්නේ. ඒ තුන්වෙනි කොටස ගත්තා. එතන මේ ආකාරයට ලඝු a පාදේ x ගන්න නම් එතකොට x සමාන a වලින්. එතකොට 9 සමාන. එතකොට 1 x වල වර්ගය. ඒක මේකනේ 3 වර්ගය සමාන x වල වර්ගය. එතකොට 10 එක සමාන පාදේ සමාන x සමාන 3ක් වෙනවා. හරි. වාකාරය තමයි ඒ ගැටලු ටික විසඳන්නේ. ඒතර ඔයගොල්ලෝ 1 2 3 4 5 6 ඒ ටික උත්සාහ කරන විදිහට කරන්න. අපි ඊට පස්සේ මේ ලග්ගාමික සම්බන්ධ තීරි කොටස් ටික ඔය සාමාන්‍ය පෙළ තියෙන තීරි වගේ තියෙන ඊට අමතරව පාදේ වෙනස් කියන තීරි ඔයගොල්ලන්ට අමුතෙන් දැනගන්න ඕනේ. අපි බලමු ඒ ටික. එතකොට ඔයගොල්ලෝ විශේෂයෙන් මේක දැනගෙන ඉන්න ඕනේ. x සමාන එක වලින් නම් ඒ පාදයට x ලග්ගාමික කරන්නේ 10 කියන එක. හරිනේ. ඊළඟට එන්න ලග්ගාමික නීති.
හරිනේ. පළවෙනි එක ලඝු ඒ පාදය mn තමයි ලඝු ඒ පාදයෙන් තන ලඝු ඒ පාදයෙන් කෙරෙක. හරි. ඒතර මෙතෙන්දිත් එතකොට ඒ කියන්නේ ධන සංඛ්‍යාවක අසමාන එක පාදයෙන් ඊළඟට එකමයි කියන එක ධන සංඛ්‍යාව. හරිනේ. පාදයෙන් ඉස්සෙම ධනයක් වෙනවනේ ඒකට අසමාන වෙන්න ඕනේ. මේ සංඛ්‍යා දෙක කියන ලඝු ගණක වෙන සංඛ්‍යා දෙක ධන ගණන වෙනවා. ධන සත්‍ය සංඛ්‍යා. ඕක ඔප්පු කරන් තියෙනවා. හරිනේ. පළවෙනි. මේක ඔප්පු කරනකොට අපි මේ විදිහට ගන්න මේ දකුණු අත පැත්තේ ලඝු ඒ පාදයෙන් ලඝු ඒ පාදයෙන් තියෙනවා. හරිනේ. එතකොට අපි ගමු මේ විදිහට x සමානයි ලඝු ඒ පාදයෙන් හා y සමානයි ලඝු ඒ පාදයෙන් යයි ගන්න. හරිනේ. අපි x කරගන්න ඒ වලින් නිබලය y සමානයි ඒ වලින් මේ ඒ ලඝු ඒ පාදයෙන් කියලා y කරගන්න ඒ පාදයෙන් කියලා. එහෙනම් අපිට මේක දර්ශකාකාරව ලියන්න පුළුවන්. x සමානයි ලඝු ඒ පාදයෙන් නම් m කියන්නේ ඒ වල x වෙනවා. මේ අපි දෙක කියනවා. ලඝු ඒ පාදය x කියන්නේ නම් x කියන්නේ ඒ වල n. ඒ වගේ මෙලිටවට n කියන්නේ ඒ වල n වෙනවා. ඒ නිසා m සමානයි ඒ වල m සමානයි ඒ වල x හා මෙතෙන්ද y සමාන ලඝු ඒ පාදයෙන් නම් n කියන්නේ ඒ වල y වෙනවා. හරි. දැන් අපිට මේ ගන්න පුළුවන් නිසා m වැඩි කිරීමෙන් මෙන්න තියෙන්නේ මේ m කියන්නේ උඩට ඒ වල x වැඩි කිරීම ඒ වල y. එතන m සමාන කරලා ඒ වල පාද සමාන වැඩි කරන දර්ශකයේ එකවන x යන y. හරිද? දැන් මේක ආපහු දර්ශක ආකාරයක ලඝුණාකාර ලියන්න පුළුවන්. x සමාන ඒ වල n නම් x සමාන ඒ වල n වෙනකොට ඒ පාදයට x ලඝුණේ දර්ශක වෙනවා. හරිද? එහෙනම් ඒ පාදයට m වෙන ලඝුණ ලඝුණක xයි x අනන්නේ අර දෙකීම. මේ විදිහට අපිට වෙන නිසා අපි ඒ පාදය mn සමාන x යන y. හරිද? x සමාන ඒ වල n වෙනකොට ඒ පාදයට x ලඝුණක n වෙනවා. එතකොට එහෙනම් මෙතන ඒ පාදයට mn ලඝුණක දර්ශක වෙනවා. දැන් ඒක එනවා නිසා අපි ඒ පාදය mn සමාන x කියන්නේ ලඝු ඒ පාදයෙන් ධන y කියන්නේ ලඝු ඒ පාදයෙන්. හරි. පොදුර ප්‍රතිවල පුරන්න පුළුවන්. මේක නෝක සාමාන්‍ය පෙළ කරලා තියෙනවා. නමුත් දැන් මෙතෙන්දී ඔප විරාම දැනගෙන ඉන්න ඕනේ. එහෙනම් ලඝු ඒ පාදය mn සමානයි ලඝු ඒ පාදයෙන් දැන් ලඝු ඒ පාදයෙන් වෙනවා. මේක තවදුරටත් දීර්ඝ කරන්නත් පුළුවන් අපිට. ලඝු ඒ පාදය mn t කියලා මේක අපිට ලියන්න ලඝු ඒ පාදය m ධන ලඝු ඒ පාදයෙන් ධන ලඝු ඒ පාදය t කියලා දීර්ඝ කරන්න පුළුවන්. හරිද? ඒ විදිහට දීර්ඝ කරන්න පුළුවන් ක්‍රමය. ඊළඟට අපේ දෙවෙනි අවස්ථාව වෙන්නේ තරත් ඒ ධන සංඛ්‍යාවට අසමාන mn කියන ධන තාත් සංඛ්‍යා දෙකක් නම් ලඝු ඒ පාදයෙන් බෙදීමෙන් සමාන වෙනවා ලඝු ඒ පාදයෙන් ඍණ ලඝු ඒ පාදයෙන් කියලා ඔප කරත්තේ. හරි. ඒකත් අපි x සමාන ඒ පාදයෙන් කියලා ගන්නවා y සමාන ඒ පාදයෙන් කියලා ගත්තාම m සමාන ඒ වල x වෙනවා. හරිනේ. n සමාන ඒ වල y වෙනවා. හරි. මෙතෙන් එතකොට බෙදීමෙන් තියෙනවා ඔය දෙක බෙදලා. බෙදීමෙන් කියනකොට ඒ වල x බෙදීම ඒ වල y. මේක ලියන්න ඒ වල x වෙනවා y. හරි. එහෙනම් බෙදීමෙන් සමාන ඒ වල x වෙනවා y නම් ඒ පාදයට එම්බෙඩිමෙන් ලඝුණක x වෙනවා නේ. ඒ නිසා ලඝු ඒ පාදය එම්බෙඩිමෙන් සමාන x වෙනවා. හරි. ඒක එනවා ලඝු ඒ පාදය එම්බෙඩිමෙන් සමානයි x. දැන් නැවතත් x යන ලඝු ඒ පාදයෙන් ඍණ y කියන ලඝු ඒ පාදයෙන්. හරිනේ. එහෙනම් ලඝු ඒ පාදයෙන් එම්බෙඩිමෙන් ලියන්න පුළුවන්. ලඝු ඒ පාදයෙන් ඍණ ලඝු ඒ පාදයෙන් එම්බෙඩ්. හරි. එහෙනම් සංඛ්‍යා දෙක අනුපාතය ලක්ගන්න කියන්නේ ලක්ගන්න වල සංඛ්‍යා දෙක ලක්ගන්න වල අන්තරය. හරි. ඔක ඊළඟ කොටස. හරි. ඊළඟ තුන්වෙනි අවස්ථාව තියෙන්නේ ලඝු ඒ පාදයෙන් වල හරි. සමානයි n ලඝු ඒ පාදයෙන් m කියලා අපිට නැත්නම් ඒ ධන තාත්‍ය සංඛ්‍යාව එකට අසමාන m කියන ධන සංඛ්‍යාවක් n කියන ඕනම තාත්‍ය සංඛ්‍යාවක් වෙන්න පුළුවන්. හරි. මෙතන ඒ කියන්නේ ධන සංඛ්‍යාවක අසමාන එක ඊළඟට m කියන ධන සංඛ්‍යාවක් වෙන්න ඕනේ. ධන තාත්‍ය සංඛ්‍යාවක් n කියන ඕනම තාත්‍ය සංඛ්‍යාවක් වෙන්න පුළුවන්. හරිද? එතකොට මෙතන කියන්නේ ලඝු ඒ පාදයෙන් වල n කියන එක කියන්න පුළුවන් n ලඝු ඒ පාදයෙන් කියලා. මේකත් ඔයගොල්ලෝ සාමාන්‍ය පෙළදී ගැටළු හදනකොට පාවිච්චි කරලා තියෙනවා. හරි. දැන් ඒකත් අපිට උපරිම ගන්නකොට
මෙන්නත් අපි ඒ පාදයෙන් කියන එක x කියලා ගමු. දැන් ගන්න. හරිනේ. ලඝු ඒ පාදයෙන් කියන x කියලා ගමු. එහෙනම් අපිට m ලියන්න නම් ඒ වල x කියලා නේ. එන් සාමාන්‍යතර ඒ වල x ඉදි බලය. හරි. දැන් අපි කරන්නේ දෙපැත්තෙම එන්නින් බලය ගන්න. ඒ නිසා m වල එන්නින් බලය සමානයි ඒ වල x ඉදි බලය එන්නින් බලය. එතන m වල එන්නින් බලය සමානයි ඒ වල x ඉදි මේ. හරි. එහෙනම් දැන් ආපහු අපිට දර්ශක සිතේ ලක්වන සිතේ ආකාරය පෙරලන් තියෙනවා. x සමාන ඒ වලින් නම් ඒ පාදයට x ලක්වන ගෙන්න වෙනවා. එහෙනම් ඒ පාදයට m වල එන්නින් බලය ලක්වන එක. ඒ නිසා ලඝු ඒ පාදය m වල එන්නින් බලය සමාන x එක්ක. m වල එන්නින් බලය සමාන ඒ වල x නම් ඒ පාදයට m වල එන්නින් බලය ලක්වන එක සමාන මේ nx. හරි. දැන් උතරින් අපිට ගන්න පුළුවන් මෙතන එන්නවාද අපි x ආස කරනවා ලඝු ඒ පාදයට. හරි. එතන ලඝු ඒ පාදයෙන් m වල එන්නින් කියන්න පුළුවන් n ලඝු ඒ පාදයෙන් කියලා. හරි. ඔතන ඒ ඔපරේටර් කරන්න පුළුවන් අපි එතෙන්දී ඒ පාදයෙන් කියන එක s කරගත්තා. එහෙනම් දර්ශකාංග ලිව්වොත් m සමාන ඒ වල x වෙනවා. ඊට පස්සේ මෙතන m වල එන්නින් බලය තියෙනවා අපි ඊට පැත්තම එන්නින් බලය ගත්තා. අර ගත්තම දර්ශක ගලිලා ඒ වල m වෙනවා. දැන් m වල එන්නින් බලය සමාන ඒ වල x නම් ඒ පාදයට මේ අගේ මේ සංඛ්‍යාව ලග්ගන එක දර්ශකය. හරි. ඊට පස්සේ මෙතන අපිට පිළිම x ආස කරන්න එන්න වරක් ලඝු ඒ පාදේ. හරි. ඔයදර ඒ ප්‍රතිඵල ගන්න පුළුවන්. ඒතකොට ලඝු ඒ පාදයෙන් මාවත කියන්න පුළුවන් n ලඝු ඒ පාදයෙන් කියලා. හරිද? ඔය ටික ඔයගොල්ලෝ සාමාන්‍ය පෙළත් ගණන් හදලා පුරුදුයි. ඊට පස්සේ එන්නේ මේ ලග්ගනික පාදයේ මාර්ග වීමේ එකක්ද ලඝු ඒ පාදයේ b සමාන වෙන එකට ලඝු b පාදයේ කියලා. මෙතන ඒකම b දෙකම ධනතාත්වික සංඛ්‍යා වෙන අතර ඒකම b අසමාන එකක් වෙනවා. පාදයටත් වෙනවා. හරිද? ලඝු a පාදේ b සමාන වෙනවා. ඒ කියන්නේ ලඝු b පාදේ මේ පාදේ මාර්ක කරන්න මේ පරස්පරයෙන්. ලඝු a පාදේ b සමාන ඒ කියන්නේ ලඝු b පාදේ වෙනවා. හරි. අප බලමු කරන්නේ ඒකත් අපි x සමානයි ලඝු a පාදේ b. ඒක ගන්න. එහෙනම් මේකෙන් අතර ලඝු a පාදේ x සමාන නම් x කියන්නේ ඒ වල එන්නේ. එහෙනම් b කියන්නේ ඒ වල x වෙනවා. හරිද? b සමාන ඒ වල x වෙනවා. දැන් අපිට මේක නම් දෙපැත්තෙම මොකද මෙතන ලඝු b පාදේ මෙතන තියෙන ලඝු a පාදේ b පාදේ යනවා. මම කෙලින්ම මේක දෙපැත්තෙන් b පාදේ ලඝු ගන්න කරනවා. ලඝු b පාදේ b සමානයි ලඝු b පාදේ ඒ වල x කර ගන්න පුළුවන්. හරිද? ඒක තමයි ගානේ. ලඝුනේ අර්ථ දෙකනේ. එතකොට b සමාන ඒ වල x නම් ලඝු b පාදේ b සමාන ලඝු b පාදේ ඒ වල x. හරිද? දැන් අපි දන්නවා b පාදේ b වල ලඝුනේ දශ එකනේ එකයි. සමානයි අපේ ඉස්සල නීතිය. අපි කරපු ඉස්සල තුන්වෙනි නීතියෙන් ලඝු b පාදේ ඒ වල x ලියන්න පුළුවන් x ලඝු b පාදේ කියලා. හරි. එහෙනම් මේක එනවා. ඒ නිසා x සමාන වෙනවා එකයට ලඝු b පාදේ. පෙරව. अब देखते हैं लघु a පාදේ b. ඒ නිසා ලඝු a පාදේ b සමාන වෙනවා එකයට ලඝු b පාදේ. හරිද? එහෙනම් ලඝු a පාදේ b සමාන එකයට ලඝු මේ පාදේ සංඛ්‍යා මාර්ග කරන ප්‍රතිපල ලඝු b පාදේ ඒට. හරිද? හරිද? මේක ගණන් ගන්නේ යදනවා ඒකම මතක තියාගන්නත් වෙනවා ඔපේරිකම්. හරි. ඊට පස්සේ අන්තිම කොටස ලඝු a පාදේ b සමානයි ලඝු c පාදේ b බෙදීම ලඝු c පාදේ. හරිද? ඔතන ඊට පස්සේ a පාදේ b වල ලඝුනේ සමාන වෙනවලු c පාදේ b වල ලඝුණේගේ c පාදේ a වල ලඝුණේගේ තන් පාදේ. ඒ කියන්නේ තවත් පාදයක් වෙනක. දැන් එහා b තියෙන්නේ a පාදේ b වල ලඝුනේ සමාන වෙනවා වෙනත් පාදේ නියන් c කියන පාදේ. එතකොට c පාදේ b වල ලඝුණේගේ c පාදේ a වල ලඝුනේ තන් පාදේට සමාන වෙන එක තමයි කියන්නේ. එහෙනම් මෙතෙන්දී ABC තාත්වික සංඛ්‍යා දාන්න. හරි. පාදයට එනවා එතකොට එහා c ඒකින්ද ඒක මාසේ නසම එකක් වෙනවා. ABC තාත්වික සංඛ්‍යාව අතර හරි. ඔකේ. එහෙනම් මේකත් ඉතින් හේතුන අපිට පාසෙන් ඔප් කරන්න පුළුවන්. අපි ගන්නවා x සමානයි
ලඝු A පාදේ B. ඒ ගන්න. next one A වල B කියලා ගත්තොත් අපි ලියනවා B සමානයි A වල x වෙනවා දර්ශක ආකාරයට. හරිනේ. ඒතර B සමාන එතකොට A වල x වෙනවා. මෙන්න මේක ඒතර B සමානයි A වල x වෙනවා. දැන් දෙවක අපි අපේ අවශ්‍ය පාදේ ලඝු ගන්න ගන්නවා. නිසා ලඝු C පාදේ B සමානයි ලඝු C පාදේ A වල x වෙනවා. C පාදේ ලඝු ගන්න ගත්තා. හරිනේ. මේක එනකොට ලඝු C පාදේ B සමානයි ලඝු C පාදේ A වල x කියන්න පුළුවන් x ලඝු අර තුන්වෙනි නීතිය. C පාදේ A කියලා. හරිනේ. එහෙනම් දැන් x උත්තර කරොත් එන නිසා x සමාන වෙනවා ලඝු C පාදේ B එදීම ලඝු C පාදේ A. හරිනේ. අවුත් x කියන්නේ ලඝු A පාදේ B. ඔතන ටික පුරේමත් මතක තියාගන්න ඕනේ. දැන් අපිට නම් එන්නේ ඒතර A පාදේ B වල ලක් ගන්න එක සමාන C පාදේ B වල ලක් ගන්න එක වෙදීම C පාදේ A වල ලක් ගන්න එක. ආකාරයෙන්. හරි. දැන් මෙතනදී අපිට මේ ඉස්සල්ලා මේ ක්‍රමයෙන් මේක අපෝණය කරන්න පුළුවන්. අපි වෙනවනේ ලඝු A පාදේ B සමානයි 1ට ලඝු B පාදේ කියලා. මේක අපෝණය කරන්න පුළුවන්. අපි කෙලින්ම කරනවා B සමානයි C වල. හරි. B සමානයි C අවස්ථාව ගත්තොත් එහෙම අපිට එනවා ලඝු A පාදය B සමානයි ලඝු C පාදය එතකොට B දාන්නේ C. බෙදීම ලඝු C පාදය A. C දාන්නේ එතන B. හරි. මේක අපි උපකරලා තියෙනවා. මේකෙන් අපෝණය කරන්න. උත්තර කරන්නේ කෙලින්ම C සමාන B අවස්ථාව ගන්නවා. එතකොට මෙතන එන්නේ ලඝු A පාදය B සමාන ලඝු එතකොට C පාදේ B වල දාන C එන C වල දාන B. ඒ C පාදේ C වල ලක් ගන්න එක එකයි. හරිද? ඊට එකයි එක විදිහට ලඝු B පාදේ. හරිද? මේකෙන් අපෝණය කරනවා. එතකොට ලඝු A පාදේ B සමාන එක ලඝු B පාදේ A. හරිද? එහෙනම් ඔය කොටස් පාඩම් තාම වැදගත් ඉදිරියේදී ලක් ගන්න පිළිවෙල ගැටලු හදන්න. හරිද? ඊට අමතරව දර්ශක නීති තෝරන. අපි මේක ගණන් කීපයක් කරමු. ප්‍රතිඋත් එකේ පළවෙනි ගාන. ඒ කියන්නේ 8 වෙනි කොටස. හරිද? 8 පළවෙනි එක. මෙවන සාමාන්‍යකට උගල කරලා තියෙනවා. ඊළඟට ඔයගොල්ලෝ කරලා තියෙනවා මේ 10 පාදේ ලක් කරන එක. එයාත් අපිට මේක LD එක ලියන්න පුළුවන් ඒක සම්මත. හරිද? ඒක අහලා දෙනවා ඔයගොල්ලෝ සාමාන්‍යකට ලඝු 10 පාදේ ලක් ගන්න එක කියන්නේ පාදේ නුලිය අපි මේක ලියනවා මේ විදිහට. හරිද? මේක අදහසෙන් 10 පාදේ කියන එක. හරිද? ඒක උදා අහලත් අපි මේක කරත පළවෙනි එක භාගයක් ලඝු 10 පාදයේ 25 ධන ලඝු 10 පාදයේ 18 ඍණ දෙකයි ලඝු 10 පාදයේ 3 සමාන 1 කියලා කරන්නේ. අපි ලඝු නීතිය ඔක්කොම සුදුසු පාදේ පාවිච්චි කරන්න වෙනවා. හරිද? එහෙනම් අපි කරා ලඝු A වල P වෙනි බලය සමානයි ලඝු A පාදයෙන් වල n වෙනි බලය ලියන්න පුළුවන් n ලඝු A පාදයෙන් කියලා. මේක විලෝමයක් සත්‍ය වෙනවා. හරි. එහෙනම් එතන භාගය ලඝු 10 පාද 25 අපි ලියන්න පුළුවන් අපිට ගත්තොත් n ලඝු A පාදයෙන් ලියන්න පුළුවන් ලඝු A පාදයෙන් වල n වෙනි බලය කියලා. එහෙනම් මේකද උත්තර දර්ශකයට ගන්න. මේක ලියන්න එතකොට ඔය 10 පාදේ 25 භාගය ධන ලඝු 10 පාදේ 18 ඍණ ලඝු 10 පාදේ මේක තුනේ වර්ග විදිහට. දැන් මෙතන තියෙන ලඝුවේ ධන ලඝුයි ලඝු තියෙන ලඝු C වගේ. එතන එකවගෙන වැඩි කරනවා අඩු කරනවා බෙදනවා. එහෙනම් මේක ලියන්න අපිට නැත්නම් සුළු කරලින් ලඝු 10 පාදේ 25 භාගය බලය කියන්නේ 5. ධන ලඝු 10 පාදේ 18. මෙතන එන්නේ 27 ලඝු 10 පාදේ 27. එහෙනම් මේක අපි ලියන්න අපි අර පළවෙනි දෙක දෙකක් තමයි ලඝු 10 පාදේ 5 වැඩි කිරීම 18
බෙදීම 27 කියලා. ඒතර 9ක් 2යි 9ක් 3යි. හරි. උතර දෙකේ වලේ කරගෙන 9නේ. හරි. අර 18 බෙදීම මෙතන විතර 9. ඒක අග්‍රගම් දෙකයි. ඒතර ලඝු 10 පාදේ 10 කන එක. හරි. මෙන්න දෙකයි ලඝු 10 පාදේ 3. එතන යන ලඝු 10 පාදේ 3 දෙකේ වලේ ඒතර ඒකේ 9යි. හරිනේ. එතකොට ලඝුවේ ධන ලඝුවේ ඍණ ලඝු සියාකට අවතෙන්නේ ලඝු මේ දෙක වැඩි කිරීම බෙදීම මෙයාගේ. හරිද? ලඝු දෙවෙනි තුන්වෙනි පළවෙනි දෙවෙනි නීති දෙක ගත්තා. හරිද? ඔයාලට ප්‍රතිඵල එනවා. අපි ඒක තවකට බලමු. ඒක දෙවෙනි ගාන ගත්තොත් ඒක දීර්ඝයක් ලවා. ඒක තියන්නේ ලඝු 10 පාද දෙක ධන 16 ලඝු 10 පාදේ 16 වෙනි 15 හරිනේ ධන 12 ලඝු 10 පාදේ 25 වෙනි 24 ඊළඟට ඉන්නේ ධන 7 ලඝු 10 පාදේ 81 වෙනිම 80 සෝන අපිට උපකරණ දෙකක් ඒකට. හරිනේ. ඒතර අපිට ඉස්සලම මේ තීරිකේ උක ලඝු ඒ පාදයෙන් වල එන්ලියන් කරා එන් ලඝු ඒ පාදයෙන් මේ විලෝමෙන් අපිට දශකයකට ගන්න වෙනවා. මෙතන ප්‍රශ්න නැහැ. වමට පැත්ත. ලඝු 10 පාද දෙකේ කාර්යය. මෙතන ලඝු 10 පාදයේ 16 පිටීම 15 16 බලයෙන් මේක අපි ප්‍රථම සාධන ලියාගමු 16 එක අපි දන්නවා දෙකේ 4 මෙන්න 3 අර 5. ඕකේ 16 බලය. අද ඒක සුළු කරනකොට ප්‍රශ්න මත වෙනවා ඒකින්ද පොදු ලියාගමු. පැහැදිලිද? දෙකේ 4 මෙතන 3 අර 5 ඒක 16 බලය. ධන ලඝු 10 පාදය 25 ගෙන් 5 වර්ගය මෙන්න 8 වරක් 3. කියන්නේ දෙකේ ඝනය අධික 3 ඕකේ 12 බලය. හරිද? මෙතන තන ලඝු 10 පාදය මෙතන 81. 81 නතර 3 4. මෙතන 80 ගත්තොත් එන්නේ 16 5. මෙතන 2 4 5 1. ඕකේ අත්‍යවශ්‍ය. හරි. දැන් මේකෙන් ලඝු වේදන ලඝු බීජන ලඝු සේදන ලඝු ඩී ආකාරය. එතකොට අපිට ගෙලිම ඔක අන්ලක් ගන්න පුළුවන් එකම පාදේ. 10 පාදතර ඉන්නේ 2 වාර 2 4 8 3 වැඩි කිරීම 5. 16 වැඩි කිරීම 5 වර්ග බෙදීම 2 ඝනය වැඩි කිරීම 3 වාර 12 වැඩි කිරීම 3 4 බෙදීම 2 4 වැඩි කිරීම 5 ඔකේ අපේ. ඕකේ. දැන් මේක සුළු කරන්න වෙනවා. ලඝු 10 පාද විතරින් 2 වැඩි කිරීම දශක වැඩි වෙනවා. දැන් 2 දැන් 64. 3 16 හරිනේ. මෙතන 5 16 වැඩි කිරීම මෙතන 5 24. මෙතන 2 3 බලය 12 නම් එතනින් 2 36. වැඩි කිරීම 3 12. මෙතන 28 3. වැඩි කිරීම මෙතන 2 28. වැඩි කිරීම 5 4. හරි. ඒක සුඛාන්ති. අද තමයි පාදය. අපි දෙකේ වල ටික ගත්තොත් ඔයන් පේනවා මෙතන 2 65ක් වෙනවා. මෙතන 2 36යි. හරිනේ. 2 28යි. 14යි. එතන එන්නේ මෙතන 64 නේ. හරිනේ. එතන 2 65 බෙදී 2 64 නේ. එතන දෙකක් ඉතුරු වෙනවා. හරිනේ. 2 64 එතන 2 වෙන 2 65. 2 36 2 28 2 එතකොට 64 එතන දෙකක් ඉතුරු වෙනවා. ඊට පස්සේ අපි 3 බල ගත්තොත් මෙතන ලවයට එන්නේ 3 28. අරගෙන මෙතන 3 16යි. 3 12යි. හරිද? එතන මේ දෙක 3 28ලා එක කැපිලා යනවා. හරිනේ එක කැපිලා යනවා. ඒතර එකයි ඉතුරු වෙන්නේ. ඊළඟ මෙතන 5 24 එනවා. අරගෙන 5 16 7යි. එතකොට වෙනවා 5 23. එතන ඉතුරු වෙනවා. එතකොට වෙනවා. ලඝු 10 පාදේ 10. 10 කියන්නේ එතකොට 10 පාද 10 ලක් වෙන එක. හරිනේ.
ඔයදරේ ගණන් කරන් තියෙන්නේ. ඒකේ පොඩි වරදක් තියෙනවා 8 වෙනි ගානේ. ඒක ගොඩක් හදාගන්න ඔයගොල්ලෝ දිරතින් ටියුට් එකේ. ඒකේ පළවෙනි පදේ හරියි. ලඝු 10 පාදයේ 11 බෙදීම 13 ධන සංකේත රත් වෙන ඊළඟට ලඝු 10 පාදය 130 බෙදීම එතන වෙන්න ඕන 77. ඒක වඩා හදාගන්න. ත්‍රින ලඝු 10 පාදය 55 බෙදීම එතනත් හදාගන්න 91. හරි. එතන 77 විතර අනිය කරනවා නේ. උත්තර දෙක හරි. ලඝු 10 පාදය කියලා කරන් තියෙනවා. හරි. ඒකන් ටික හදන්නේ ආකාරයටයි එදන් තියෙන ඔය සාමාන්‍යව කරලා තියෙන ටික සුදු කිරීම පරිස්සමෙන් කරන්න. හරි. ඊළඟට ගාමිණී ගන්න. සමීකරණ දෙන්න. පළවෙනි එක 2 log x ऋण लघु 3x ऋण 2 සමානයි බිඳුව. එතකොට පාදේ දිලා නැත්නම් ඔයගොල්ලන්ට කැමති පාදයක් ගන්න. හරිද? 10 පාදේ නැත්නම් කැමති පාදයක් ගන්න අපිට ওই සමීකරණය හදලා තියෙනවා. 2 log x ऋण ලඝු 3x ऋण 2 සමාන බිඳුව කියලා. ඉතින් අපිට අර මේ නිත්‍ය තමයි ඕනේ. හරිද? එතකොට ලඝු m වල n ලියන්න පුළුවන්. n ලඝු මේ පාදෙම n ලියන්න පුළුවන්. n ආරක් මේ පාදෙම. හරි මේ පාදෙම එහෙනම් මේක අනිත් පැත්තට ගත්තම ඒක ගන්න පුළුවන්. n ලඝු මේ පාදෙම ලියන්න ලඝු මේ පාදෙම වල n කියලා. එහෙනම් මේක පස්සේ ගන්න පුළුවන්. ලඝු එතකොට එනවා 2x සමානයි ලඝු 3x ऋण 2. දැන් යම්තරක පාද සමාන නේද? ලඝුවේ සමානයි ලඝු b වුණත් එහෙම ලඝුනේ සමාන නම් එතකොට සංඛ්‍යා දෙක සමානයි. ඒ සමාන b වෙනවා. එහෙනම් අපිට ගන්න පුළුවන් නිසා 2x සමාන 3x ऋण 2. එකම පාදයෙන් එන්නේ ලඝු 2x සමාන ලඝු 3x ऋण 2 නම් එතකොට සංඛ්‍යා දෙක සමාන ලඝුනේ සමාන සංඛ්‍යා දෙක සමාන 2x සමාන 3x. මෙතන x වර්ගය. මෙතන ඉන්නකොට ලඝුනේ සමාන සංඛ්‍යා දෙක එතකොට x වර්ගය සමාන 3x ऋण 2. ඒක එන x වර්ගය 3x සමාන 2 සමාන බිඳුව. 2 log x කියන ලඝු x වර්ගය මේක ධර්ම හතර පැත්තට ගෙනිට ලඝුනේ සමාන සංඛ්‍යා දෙක සමාන වෙන උත්තරේ. එතකොට එනවා x ऋण 1 भाग x ऋण 2 समान बिंदु तो x समान है 1 हो x समान है 2 ऐसे लघुने का अर्थ करනකොට මේ අගේ ධනාගයක් වෙනවා. ඉතින් මේ x සමාන 1 වෙනකොට මේක ධනාගයක් වෙනවා දෙකකට මේක ධනාගයක් වෙනවා. හරිද? මේක ඉඳලා 23 මෙතන දෙකක් වෙනවා. අපි ඊළඟට ගියොත් දෙවෙනි ගාන. ලඝු 3x සමාන 2 ධන ලඝු 3x ऋण 2 සමානයි 5 ලඝු 2. නම් මෙතන ලඝු වේදන් ලඝු වෙන ලඝු AB වෙනවා නේ. පරිණිය තියනවා. ලඝු 3x සම 2 වාග 3x ऋण 2. ඒ පාඩක ඉවර කමන්නේ. මේක ලියන්න ලඝු 5 ලඝු 2 කියලා ලඝු 2 පස්වෙනි පදේ කියලා. දැන් නැවත ලඝු ගණනක සමාන සංඛ්‍යා දෙක සමාන වෙනවා. උත්තර කියනවා අපිට 9x වර්ග ඍණ 4 සමාන වෙනවා. මෙතන ඉන්නේ 31. ඒක तर 9x वर्ग समान है तो है तर x वर्ग समान है तो हमारा आता है तो x समान है दोनों वर्ग देखें नौ तभी मित्र में लघु ये बात x की हुआ मैं x के लिए हम इससे बताने वाला हूँ वो अर्थ देखें सही है मित्र में क्या x समान है ऋण देखें हम मुद्दे में का अर्थ देखें में देखो ऋण है x समान दिखाओ तो प्रश्न है मित्र ऋण हायर अरे जान देखें तो आता है नहीं मित्र हायर ऋण देखें तो अर्थ देखें नौ यदि x साले में बिंदु हिंदा अभी तो ऐसे में x साले बिंदु में मैंने मियाँ के मेरे को दाना मिलना हो मेरे दाने ने तो मेरे दाना क्या करना हो मैंने मित्र मेरे दाना क्या करना तो ना x ऋण देखें साले बिंदु ना x अगे साले तो ऋण देखें और देखो अर्थ करना अरे ये ना अभी तो x साले तो ऋण देखें साल अगर x समान है देखें और मैं लड़का क्या कर देखें मैं लड़का ने कभी संख्या दाना क्या करना तो मेरे का दाना क्या करना यार मेरे दाना क्या एक साल ऋण तो ऋण देखें तो ऋण देखें तो मेरे का रुपये अरे तो ऋण देने का नहीं अरे दाना भी ना एकदम ये तो ले आना है अरे वो कानून है अभी भी का लड़का ने अर्ध देखें लड़का ने कोई ना संख्या दाना क्या ये तो है
ඊළඟට අපිට තියෙනවා මේ ගන්න තුන්වෙනි එක. log x ඍණ log x ඍණ එක සමානයි log 3. දැන් log a නේ log b ගන්න log a යට b වෙනවා නේ. n x යට x ඍණ එක සමානයි log 3. දැන් log ගන්න සමාන පාදයේ මේ සංඛ්‍යාවේ සමාන වෙනවා x යට x ඍණ එක සමාන වෙනකොට 3ට. ඒක හවුස් කරන x සමානයි 3 වර x ඍණ එක. එතන x සමානයි 3x ඍණ 3. එහෙනම් 3 සමාන 2x x සමාන එතකොට 2 3. හරිනේ. ඒක 2 3 වෙන එක දාන වෙනවා හරියට. හරිද? එතන ලියන්න නේද? x ඉස්සාලේ කරනවා. මේ එකක් දෙක. ඒක විතර සම්බන්ධ වෙනවා. ඔතන ඊට පස්සේ ටියුට් එක වැදිලා නැහැ මේ ගණන් දෙක. ඒක 3යි 4යි. ඔයගොල්ලෝ පොඩ්ඩක් ලියා ගන්න ඕනේ. පස්වෙනි කොටස එනවානේ log x පාදේ 3 දාන log x පාදේ 9 දාන log x පාදේ 729 සමානයි 9. ඒක වැදිලා නැහැ. ඒක පස්වෙනි ගණන් වල ලියා ගන්න. ඒක 6 වෙනි ගණන් වල ලියා ගන්න. log x පාදේ 4 දාන log x පාදේ 16 දාන log x පාදය 64. තමයි නේද? හරි. ඒ දෙක උගල සටහන් කරගෙන ලියුට් එක එතන ඉඳ තියෙනවා. ඒක එතන ලියා ගන්න. හරිනේ. Traffic target කරමු. ඕකේ. හතරේ ගන්න. ඒක දෙන්නේ log 3 පාදය 3 දාන x දාන log 3 පාදය 8 ඍණ x ඍණ log 3 පාදය 9x ඍණට සමානයි 2 ඍණ log 3 පාදය 9. Okay, so then. හරිනේ. ඔක උසන්තේ. මේ දෙක ලියාගත්තා. මෙතන log 3 පාදයෙන් log a දාන log b ඍණ log c ආකාර තියෙන මේක දාන log එක ගන්න පුළුවන්. log 3 පාදයේ 3 දාන x වාරයක් 8 ඍණ x බෙදීම 9x ඍණ 8 සමානයි 2 ඍණ log 3 පාද 9 එක 3 වර්ග වෙනවා. එතන මේක එනවා 2 ඍණ 3 පාද 3 වර්ගය ලබ ගන්න කියලා 2යි. එතන මේක බිඳුව වෙනවා. හරි. ඕකේ. ඒකෙන් අපිට log 3 පාදය 3 දාන x වාරයක් 8 ඍණ x බෙදීම 9x ඍණ 8. සමානයි උත්තර බිඳුව වෙන්නේ. එතකොට මේක ළඟ log 3 පාදය එකක් වෙනවා. හරි. 3 පාදය अब දන්නවා ඉතින් ඉන්නේ බිඳුව log 3 පාද එක ලියන්න පුළුවන් log 3 පාදේ 3 බිඳුව වල ඒකට එන්නේ බිඳුව. හරි. يعني එකේ log ගන්නක ඕනම පාදේ බිඳුවයි. එහෙනම් බිඳුවක් අපි ලියන්න log 3 පාදේ කියලා මෙතනට ගැලපෙන්නේ දෙයට. දැන් log ගන්නක පාදේ සමන්ත සංඛ්‍යා දෙක සමාන වීමම මේ log ගන්නක සමන්ත සංඛ්‍යා දෙක සමාන වෙනවා. මෙතනින් එනවා අපිට 3 දාන x වාරය 8 ඍණ x බෙදීම 9x ඍණ 8. අනික හරිනේ. ඔක අපිට සුළු කරලා x වගේම පුළුවන්. හරිනවා. 24 දාන 8x ඍණ 3x ඍණ x වර්ගය සමාන 9x ඍණ 8. හරිද? ඒ පද ටික අනිත් පැත්තට ගන්න. එතකොට එනවා අපිට x වර්ගය මෙවලින් හරගත්තොත් මෙතන එන්නේ 5යි x වර්ගය ධන 4ix මෙතන එතකොට 32 සමාන බිඳුව. හරි. ඕකේ. මේක සාධක කරොත් එන්නේ අපිට x ඍණ 8 x ඍණ 4. එතන අපි ධන 4ක් වෙනවා නම් එතන ධන 8 වෙනවා. හරි. ඕකේ. එතන මෙතෙන්දී අපිට එතකොට එන්නේ x සමානයි
ඍණ 8 හෝ x සමාන 4. දැන් ඇත්තම මෙතෙන්දී අපිට ඍණ 8 ගන්න බෑ. මොකද x සමාන ඍණ 8 ගත්තොත් මේ ඔක්කොම මේ ඍණ වෙනවා. මේක අර්ධයක් වෙන්නේ නැහැ. හරිද? මොකද ඍණ 5ක් වෙන්නේ අර්ධයක් වෙන්නේ නැහැ. මේක අර්ධයක් වෙනවා. මොකද එකක් විතර අර්ධයක් වෙනවා අයින් කරන්න වෙනවා. නමුත් x සමාන 4 නම් මේ ඔක්කොම අර්ධයක් වෙනවා. හරිද? ඒකින්ද මෙතෙන්දී අපිට ගන්න වෙන්නේ නිසා විසඳන x සමාන 4. හරි. ඒ කියන්නේ මෙතෙන්දී සාධාරණ වශයෙන් ගත්තොත් මේ හැම එකක් මේක මේ ලකුණ අර්ධයක් කරන මෙතෙන්දී පළවෙනි එක මේක ධනාගයක් කරනවා. ධනාගයක් ධනාගයක් කරනවා. ඒකෙන් ගම් වෙන්නේ x විසාල ඍණ 3 වෙනවා. මේක ධනාගයක් වෙනවා. 8x ධනාගයක් වෙනවා. ඒ මේකෙන් එන්නේ 8 කුඩා x වෙනට 8 විසාල x වෙනකොට x කුඩා 8 වෙනවා. මේක අර්ධයක් වෙනවා නම් 9x විනාට ධනනාම x විසාලයි 8 බෙදීම 9 වෙනවා. හරිද? දැන් සාධාරණ වශයෙන් මේ ගැටලුව අර්ධයක් වෙනවා නම් එතකොට මේ ටික ඔක්කොම තෘප්ත වෙනවා. එතකොට 8ට අඩු වෙන්න ඕනේ. මෙන්න 9ට වැඩි වෙන්න ඕනේ. මෙතන විතර එතකොට මේ ටික ඔක්කොම තෘප්ත වෙනවා. එතකොට වෙන්න ඕනේ x තියෙන්න ඕනේ මේ පරස්පර. එතකොට ලෙඩයි අක්ෂාදයක් x තියෙනකොට 8 බෙදීම 9 කුඩායි x කුඩායි 8. දැන් අපි සංඛ්‍යා රේඛාව කරන්නේ. මෙතන මේක x වෙනතොට වැඩි වෙනවා. හරිද? මේක අපදන 8ට අඩු වෙනවා. මේක අපදන 8 බෙදීම 9ට වැඩි වෙනවා. එහෙනම් තුනම තෘප්ත වෙන්නේ මේක. ඒකද x තියෙනවනේ 9න් 8යි 8යි 4. මේ පරාසයට වෙන්නේ 4 වම. නේද? ඒක දිනන වඩා හොඳයි. හරිනේ? නැතුව අපි වෙන කතාව නෙවෙයි. හරිනේ? මේක අර්ධයක් විතර අගේ ගන්නවා. ඒ කියන්නේ මේ පද තුනම අර්ධයක් වෙනවා. x වෙනතොට වැඩි වෙන්න ඕනේ. x 8ට අඩු වෙන්න ඕනේ. x 9න් 8ට වැඩි වෙන්න ඕනේ. මේ තුනම තෘප්ත වෙනකොට තමයි පොදු කොටසෙන්නේ මේ ටික. ඒකෙන්ද x තියෙනෝනේ 9න් 8 8යි 4. ඒ අනුව x 4 පිට ගන්න. හරි. අපි ඊට පස්සේ බලමු මේ ගන්න. 9 වෙනි කොටස. හරි. ඒ 9 වෙනි කොටසෙන් ලඝු දෙකේ පාද x ධන ලඝු x පාද දෙක සමාන දෙක. ඔව්. මේක පද මෙතන දෙකේ පාද x පාද දෙක. ඉතින් අපි දන්නවා මෙන්න එක. ලඝු a පාදේ b සමානයි ඒකයට ලඝු b පාදේ. ඒක දැක්ම ඕන වෙනවා. ලඝු a පාද b කියන්නේ ඒකට ලඝු b පාදේ වෙනවා. ඒකෙන් අපිට මේක කොම එක පාදයකට ලඝු දෙකේ පාද x වෙන්නේ. එහෙනම් ලඝු දෙක පාද x ධන මේ ලඝු x පාද දෙක ලියන්න පුළුවන් අපිට මේ තීරය ගන්න එකට ලඝු දෙකේ පාද x වෙනවා. ඒ තමයි තීරය. ලඝු x පාද ලියන්න පුළුවන් එකට ලඝු දෙකේ පාද x කියලා දැන් අපිට මේක ලේසියෙන් විසඳන්න පුළුවන් අපි ගන්නවා ලඝු දෙකේ පාද x සමාන y යි ගන්න. මේ ගත්තොත් y ධන එකට y සමාන 2. එහෙනම් අපි y වලින් අදියොත් වෙනවා y වර්ගය ධන 1 සමාන 2යි y. එතන y ඍණ 1 වර්ගය බිඳුවක් කරන y සමාන 1යි. දැන් ආස කරාම එනවා. එතකොට y සමානයි y ලඝු දෙකේ සමාන වෙනකොට 1. එහෙනම් x සමාන වෙනවා මේකෙන් දෙකේ 1. කියන්නේ සමාන 2. උදේ අපිට පාද වෙනස් වුණත් එහෙම පාදේ මාර්ග කරලා අපිට පාද මාර්ග කරන මේ තීරු දෙකෙන් එකක් යොදලා දුසු පරිදි ගැටලු විසඳන්න වෙන්නේ. මේ දෙයක් පස්සේ මෙතන අර සංඛ්‍යාවේ පාදේ මාර්ග වෙලා තියෙනවා. නේද? ඒකින්ද ඒ තීරුකින් අපිට දෙකම එකම පාදයකට ගන්න පුළුවන් මේ විදිහට. එතකොට ගන්න ලේසියෙන් හදන්න පුළුවන්. එකම පාදයට ගන්නවා. හරිද? ඒක තමයි කරන්නේ. අපේ 10 වෙනි ගානට ලඝු දෙකේ පාද x සාන ලඝු හතරේ පාදය x තන 6. හරි. එතකොට අපිට මේක එකම පාදයකට ගන්න වෙනවා. එතකොට මේ හතරේ පාදේ මෙතන දෙකේ පාදේ තියෙනවා. හරි. ඔයාලට කව විදිහට හදන්න පුළුවන්. ලඝු දෙකේ පාද x ධන සමානයි. දැන් මෙතෙන්දී අපිට දන්නේ අනිත් ප්‍රතිඵලය. ලඝු a පාදේ b සමාන ලඝු c පාදේ b බෙදීම ලඝු c පාදේ. ලඝු a පාදේ b සමාන අපි ගන්න පාද c පාදේ b වල ලඝු ගන්න එක c පාදේ a වල ලඝු ගන්න එක. අපි දැන් මෙතන වම් අත පැත්තේ ලඝු දෙකේ පාදේ ඉන්න මේක දෙකේ පාදේ වෙනියම. එහෙනම් මේක ලියන්න පුළුවන්. ලඝු දෙකේ පාදේ x තන 6. බෙදීම ලඝු දෙකේ පාදේ 4 එක.
නැතිරේ. ඒ පාදල B වල ලක්වන එක සමානයි C පාදල B වල ලක්වන එක දෙක තුනේ සංඛ්‍යාව දෙට එන්නේ C පාදල A වල ලක්වන එක. එහෙනම් මෙතන හතරේ පාදල x තන තුන ලඝු හතරේ පාදල x තන 6 සමාන වෙනවා. දෙකේ පාදල x තන 6 බෙදීම දෙකේ පාදල 4. ඒ දෙකේ පාදල 4 කියන අපි දන්නා දෙකයි. මේ 4 කියන්නේ මොකද මේක කියන්න පුළුවන්. ලඝු දෙකේ පාදල x තන 6 දෙකේ පාදල 4 කියන්නේ දෙකේ ලඝු දෙකේ පාදල දෙකේ වර්ගය නේ. ඒක දෙකක් වෙනවා. දෙකේ වර්ගය. එතන දෙකේ වර්ග කරන දෙකක් වෙනවා. හරි නේ. ඒක පාඩලි වල කවන්නේ. දැන් අපි ඔය විසඳනකොට හරස් කරන කරමු. හරස් කරනකොට එන දෙකයි ලඝු දෙකේ පාද x සමානයි ලඝු දෙකේ පාද x තන 6. දැන් පාද සමාන මේක දැන් අපේ අර තුන්වෙනි නීතිය අනුව මේක දර්ශක ගන්න පුළුවන්. ලඝු දෙකේ පාද x වර්ගය තන ලඝු දෙකේ පාද x තන 6. දැන් ලඝුගණක සමානයි පාදයේ සමානද දර්ශක සංඛ්‍යාදික සමානයි. යන්න x වර්ගය සමාන x තන 6. ඒතර x වර්ගය 3x 6 බිඳු වෙලා එදිනවා. ඔය සාධ දෙකක් x විතර තුන x තන දෙක බිඳු. එතන x සමානයි 3 හෝ x සමානයි 2 දෙක. හරි. දැන් මෙතනත් x කියන එක අනිවාර්යයෙන්ම ධනාගයක් වෙනවා. ඒක දෙක වෙන්න බෑ. නේ? දැන් එහෙනම් අපිට ගත්තා මේ x විශාල බිඳුව නිසා උදෙන්දී x සමානයි 3 x සමානයි. හරි. ඒක අපි ඒක 12 වෙනි කාර්යය ලඝු හරි 12 ගන්න තුනේ ලඝු x ඍණ දෙකේ ලඝු x සමානයි දෙකේ ලඝු x ධන 1 ඍණ තුනේ ලඝු x ඍණ 1 ඔල්තේ නැත්නම් අපිට තුනේ ලඝු x ඍණ දෙකේ ලඝු x දෙකේ ලඝු x ධන 1 තුනේ ලඝු x ඍණ 1 විදිහට තියෙනවා. හරි. ඒතර මේක අපිට නම් දර්ශක නීතිය අනුව සුළු කරන්න වෙනවා. හරි. මෙන්න මෙතන මේක අරද තියෙන දෙකේ ලඝු x තන 1 කිව්වම මෙන්න දෙකේ ලඝු x හරිය දෙකේ එක වෙනවා. එතන වරද ගන්න එපා. මෙතන තියෙන්නේ දෙකේ ලඝු x තන 1. මෙතන මෙහෙම වරහන තිබුණා නම් මේ ලඝු ගණනකට x එක කියන දෙකම අයත් වෙනවා. නමුත් මෙතන තියෙන්නේ දෙකේ ලඝු x තන 1. හරි දැන් ඔයගලන්ට දෙකේ x තනවයි තිබුණා නම් මේ කියන්නේ දෙකේ x හරිනේ. වැඩි කිරීම දෙකේ දැන් දෙකේ x තනවයි කියනකොට මෙතන දැන් එතකොට මේ ලඝු ගණනක මේ මේකත් එක්ක සම්බන්ධ කරලා මෙතන අය මේ x ආයතන ලඝු මේ ලඝු ගණනක x ආයතන මේක විතරයි මේක වෙනම හරිනේ. එන්න එතන පොඩ්ඩක් දෙකේ ලඝු x තන 1 මෙතන වරහණක් නැහැ. වරහණ තිබුණා නම් මේකේ සම්පූර්ණ දර්ශකයම අයිති වෙනවා. ඒ වරහන් නැතිඳ මෙතන ලඝු දෙකේ ලඝු x තන 1 આવොත් එහෙම අපිට වෙන් කරලා යන්න මේ විදිහට බලන්න. උනේ ලඝු x වින දෙකේ ලඝු x සමානයි දෙකේ ලඝු x වැඩි කිරීම දෙකේ 1. ඒ වල m ධන n වගේ නේද? හරිනේ. ඒකට ඒ වලම වැඩි කිරීම ඒ වලේ නේද? මෙරත් එන්නේ තුනේ ලඝු x වැඩි කිරීම තුනේ ඍණ 1. එතන වරද ගන්න එපා. එතන වරහන් නැතිඳ මේ විදිහට වරහන් තිබුණා මේක තනි දෙකේ දර්ශකය සම්පූර්ණයෙන් අයිති වෙනවා සම්පූර්ණ අයිති වෙනවා. හරි. එතකොට මේ විදිහට විදුවල යන්නේ නැනවා. ඒක නැත්තම්. හරි. එතන එන්න මෙතන තුනේ ලඝු x වැඩි කිරීම තුනේ ඍණ 1. එතකොට දැන් මේක ලියන්න අපිට තුනේ ලඝු x මේ පදේ මෙහාට ගමු. ධන තුනේ ඍණ 1 කරන තුනෙන් එකක් ලඝු ඒක ලියන්න අපිට තුනේ ලඝු x කියලා. මේ පදේ මෙහාට ගමු. එතන එනවා දෙක වැඩි කිරීම දෙකේ ලඝු x හරි. මම ඍණ එතන ධන වෙනවා දෙකේ ලඝු x. ඔය ටික පැහැදිලි. දෙකේ ලඝු x තන එක ලියන්න පුළුවන් දෙකේ ලඝු x කියන්නේ දෙකේ 1 ඍණ
තුනේ ලඝු x ඍණ කියලා කියන්න පුළුවන්. තුනේ ලඝු x ඍණ වැඩි කිරීම තුනේ ඍණ කියලා. මේක දන්දාස්සයක් කරලා කොහොමද කරගත්තා. ඉතින් මේක පොසාදයක් ගන්න පුළුවන්. තුනේ ලඝු x විතර ගන්න පුළුවන්. නේ? ඉරගත්ත තැන මෙතන එක දන්න තුනේ එක. මෙතන අපිට දෙකේ ලඝු x විතර ගත්තම ඉන්නේ දෙක ගන්න එක. හරි. මෙලෙ බෙදුවොත් එනකොට තුනේ ලඝු x බෙදීම දෙකේ ලඝු x. නේද සුකලෙම දැන් හතරට තුන සමානයි. මෙන්න තුන වාර දෙකේ ලඝු x. හරිනේ. පැහැදිලි නේද? දැන් අපිට දෙකල තුන වැඩි දෙකේ ලඝු x එන්නේ. එතකොට තුනේ ලඝු x බෙදීම දෙකේ ලඝු x ගන්න. සමානකට තුන බෙදීම එතකොට 9 බෙදීම උන්ට. හරිනේ. දෙකේ ලඝු බෙදුවා. තුනේ එකට හතරෙන් පරස්පර ගුණ කරා හරි. මේක අපි කියන්න පුළුවන්. තුනට දෙකේ වර්ගය. මම එන මෙතන එනවා. තුනට දෙකේ ලඝු x පදය. සමාන තුනට දෙකේ වර්ගය. ඕකේ. එන මෙතන ආදී සමාන දර්ශකයේ සමාන වීම අනුව අපිට වෙනවා ලඝු x සමාන වෙනවා දෙකට. හරිනේ. මෙතන පාදේ දීලා නැත්නම් අපි මේක 10 පාදේ කියලා ගත්තොත් ලඝු 10 පාදේ x සමාන දෙක නම් x සමාන 10 පාදයකට වෙනවා 100. හරිනේ. පාදේ දීලා නැහැ අපි x පාදේ කියලා ගත්තාම x ඉඳන් ලඝු 10 පාදේ x සමාන දෙක නම් ඒතර x සමානයි 10 දෙක වලින් 100ක් වෙනවා. හරිනේ. මෙන්න මෙතන වැඩගත් මෙතන වරහණක් තිබුණොත් එහෙම ඒක සම්පූර්ණයි තියෙනවා. නැත්නම් මේ විදිහට ලඝු x ධන එක වෙනම තියෙනවා. එතකොට එම් දන්නේ නැකාරනම් දෙකේ ලඝු x වැඩි කර දෙකේ විදිහට ගන්න වෙනවා. හරි. මොනවාද? अब බලමු ඔකේ 11 සමගාමී සමීකරණ ඉදිරි කරන දෙයක්. ඒකෝසෙන්නේ ඒක පළවෙනිට ලඝු x වාදේ y සමාන 2යි අනිත් එක තියෙනවා xy සමාන 8. ඔය සමගාමී සමීකරණ ඉතින් තියෙනවා. ලඝු x වාදේ y සමාන 2යි xy සමාන 8. දැන් මේක ලඝුගණක ආකාරය අපිට දාර්ශනික ආකාරය ලියන්න පුළුවන්. ලඝු a පාදේ x සමාන නම් x කියන්නේ ඒ වලේ. එහෙනම් y සමාන වෙනවා x වල වර්ගය. ඕකේ. මේක එහෙනම් මෙතන xy සමාන 8 නම් අපිට පේනවා ආශකරුත් වෙන්නේ x වර්ග සමාන 8. ඒ කියන්නේ එන x ගානේ සමාන 8 වෙනකොට x සමානයි 2යි. හරි. x එක නම් අපිට y ගන්න පුළුවන්. y සමානයි 4. ඔය විදිහට අපිට සුදුසු පරිදි දාර්ශනික නීති පාවිච්චි කරන්න දෙයි. හරි. අපි ඒක ඊළඟට තුන්වෙනි ගැටලුවට දෙවෙනි ගැටලුවට තියෙන අපිට දෙකයි ලඝු y සමානයි ලඝු 2 දැන් ලඝු x. හරි. ඕකේ. ඒ පළවෙනි සමීකරණය මේක අපි දෙකයි ලඝු y කියනකොට ලඝු y වල දෙකේ බලය සමානයි ලඝු a ලඝු b ලඝු ab දෙකයි. එහෙනම් ලඝු y වර්ගය සමාන ලඝු 2x තමයි කියන y වර්ගය සමාන 2x. හරිද? ඒක හරි. දෙක ලඝු y කියන ලඝු y වල වර්ගය ලඝු 2 දාන ලඝු x ලඝු 2x කියලා යන්න පුළුවන්. ලඝු ගණන් කිව්වත් කරන්නේ සංඛ්‍යා දෙක සමානද? ඕකේ. ඊළඟට අපිට දෙවෙනි සමීකරණය දෙක දීලා තියෙන්නේ. 2y සමාන 4x. දැන් 2y සමාන 4 කියන්නේ දෙකේ වලේ x එනවා. එතන 2y සමාන වෙනවා. දෙකේ 2x. නැත්නම් 5 සමාන 10ක සමාන වෙනවා y සමානයි 2යි කියලා දෙක. තවදී විසල ඔයගන්ට ආශුතරයට යන්න පුළුවන්. එතකොට අපි ආසකරොත් එන්න දෙක එක දෙකෙන් y වර්ග සමාන y වෙනවා. එතන y වාර y ඍණ 1 බිඳුවලා y සමාන බිඳුව හෝ y සමාන 1. නමුත් තක්කඩ වෙන සංඛ්‍යා ධන වෙනවා. ඒක නිසා මේ බිඳුව අසයින් වෙනවා. y විශාල බිඳුව නිසා y සමාන 1 වෙනවා. එතන y සමාන 1 වෙනකොට පොයින්ට් එකෙන් x ගන්න පුළුවන්. x සමානයි y. හරි.
ඔය වෙලාවට ආශ්‍රිතයට ගන්න පුළුවන්. අපි ඒක පස්සෙන් කොටස බලමු. ලඝු y පාද x සමාන 2යි අන්ත කරනවා y y සමානයි x ස්ථාන 12යි ලඝු x පාදය y. ලඝු y පාද x සමාන 2යි y y සමාන x ස්ථාන ලඝු x පාදය y. හරිද? එහෙනම් අපිට මේකදී අපිට මේක ලියන්න x සමානයි y වර්ගය කියන්නේ. ලඝු y පාද x සමාන 2 නම් y කියන්නේ x වල x සමානයි y වල වර්ග වෙනවා. හරිද? ඕකේ නේ එක. දැන් ඒක මේකට සම්බන්ධ කරලා අපිට උත්තරයට යන්න තියෙනවා. මේකත් අපිට y සමාන x ධන 12 වාරයක් ලඝු x පාද y ලියන්න නම් එකකට ලඝු y පාද x කියලා. නේ? අතීරණ අපිට ගන්න පුළුවන්. හරි. අපි x පාද y නම් එකකට ලඝු y පාද x කියලා. එතකොට ලඝු y පාද x යන දෙකයි මෙතන දාස කරන්න පුළුවන්. x ධන 12 වැඩි කිරීම මෙතන ලඝු y පාද x යන දෙකේ මෙතන දාස කරනවා. ඒක එක. එතන හයක්. දැන් එනවා y සමාන x ධන 6. හරි දැන් x අපිට y වර්ගයට දාන්න පුළුවන්. y සමාන x යන y වර්ගය ධන 6. ඒක එනවා y වර්ගය ඍණ y ධන 6 සමාන බිඳුව. ඒක එනවා y ඍණ 3 y ඍණ 2 සමාන බිඳුව. එනවා y සමාන 3 o y සමාන 2. එතකොට y ධන x වර්ගය මේකට දාස ගත්තා. x සමාන y වර්ගය. එතකොට y සමාන 3 වෙනකොට x සමාන 9යි. y සමාන 2 වෙනකොට x සමාන 4. හරිද? ආකාරයට අපිට ඒක ගැටලු විසඳන්න පුළුවන්. මේ සමගාම සමීකරණයේ දේවල් ටික කරන්න අපි 12 වෙනි ගණන්ට යමු. දොළොස්වෙනි ගණනේ මුල් කොටසක් දීලා තියෙනවා. ලඝු 16 පාදය xy සමානයි භාගයක් ලඝු 4 පාද x ධන භාගයක් ලඝු 4 පාද y කියලා. අපිට දෙන්න. හරි. ලඝු 16 පාද xy සමානයි භාගයක් ලඝු 4 පාද x ධන භාගයක් 4 පාද y කියලා අපිට ඔප්පු තියෙනවා. හරිද? එහෙනම් ඔයගොල්ලෝ පේනවා මේ 16 පාදේ 4 පාදේ ගෙනියලා තියෙනවා. එහෙනම් පාදේ මාර්ග කරමු. අමතක පැත්ත ගත්තාම ලඝු 16 පාදයේ xy කියන ප්‍රවලන්ට ලඝු 4 පාදයේ xy බෙදීම ලඝු 4 පාදයේ 16 කියලා. මේ ලඝු a පාද v සමාන c පාදයේ බෙදීම c පාදයේ මේක එනවා ලඝු 4 පාදයේ xy සමාන මේක එනවා ලඝු 4 පාදයේ 16 යන 4 වර්ගය. දැන් මෙතන 4 පාදයේ xy ඒක ලියන්න 4 පාදයේ x 4 පාදයේ y කියලා. පරිණි විදියට. එදීම 4 පාදයේ 4 වර්ගය දක්වන්නේ භාග වෙනවා. එතකොට අවශ්‍ය උත්තරය එන්නේ සමානයි භාගයක් ලඝු 4 පාදයේ x ධන භාගයක් ලඝු 4 පාදයේ y වෙනවා. හරිද? එතකොට ඒ කොටස සම්පූර්ණ වෙනවා මුල් කොටස. දැන් අපිට ඊට පස්සේ ඒක අනුබද්ධව ගැටලුවක් දීලා තියෙනවා. ඒක හරිනේ? ඒ අපිට දීලා තියෙනවා ගැටලුව ලඝු 16 පාදයේ xy සමාන 3 මාර්ගය. දැන් 16 පාදයේ x මේක අපිට දාන්න පුළුවන්. ඒක පිළිගන්න. භාගයක් ලඝු 4 පාදයේ x ධන භාගයක් ලඝු 4 පාදයේ y සමානයි 2 4 ද භාගයක් අපිට ගන්න. එතන යන්තලින් ලඝු 4 පාදයේ x ධන ලඝු 4 පාදයේ y සමාන 4. ये तीर का पावित्य करा तेरा तासा में करना दिला देना बेटा लघु 4 පාදයේ x බෙදීම ලඝු 4 පාදයේ y ධන 8 බිඳුව කියලා. හරි. ඒක එනවා අපිට 8 මෙහාට ගත්තොත් ලඝු 4 පාදයේ x සමාන වෙනවා ඍණ 8ක් ලඝු
හතර පාදේ වයි. එහෙනම් අපිට මෙතන ලඝු හතර පාදේ x වෙනකොට මේක ආස කරන්න පුළුවන් මෙතෙන්ට. එහෙනම් අපි ලඝු හතර පාදේ කරන එක ආස කරන්න මෙතෙන්ට. වෙන 8ක් ලඝු හතර පාදේ වයි. ධන ලඝු හතර පාදේ වයි සමාන 7ක් වෙනවා. එතන ලඝු හතර පාදේ කරන ලඝු හතර පාදේ වයි කියන්නේ 7යි. ඒක අරගෙන මෙතනින් 8 හතර විනාට වෙලා පරස්පර කරාම ලඝු හතර පාදේ ඉස්සර විනාටව පාර ලඝු හතර පාදේ වයි ඒක උදේට ආස කරා. මෙලෙස කරොත් එන්නේ ඍණ 7ක් ලඝු හතර පාදේ වයි සමාන ඍණ 7යි. මෙතන දාන්න. අනේ කැපිල ගියාම නෝ ලඝු හතර පාදේ x සමාන වෙනකොට ඍණ 1. හරි. එහෙනම් x සමාන නැත්නම් 4 ඍණ 1 බලන්න. මෙතන අපි පාදේ සානයි එන්නම් x කියන්නේ ඒවලේ. x කියන්නේ ඒවලේ. නම් x කියන්නේ 4 ඍණ 1 දුරන 4 ඍණ 1. හරි. එහෙනම් x ගන්න අපිට පයින් ගන්න පුළුවන්. මේකට ගියා. මෙතන කියනවා ලඝු හතර පාදේ ඍණ 1කට වෙන්නේ. ඒකෙන් ගන්න පුළුවන් අපිට. නැත්නම් මෙතන දාන්න පුළුවන්. හරි. එහෙනම් මේකට ගියොත් ලඝු හතර පාදේ x හතර පාදේ y සම 4 නම් ලඝු හතර පාදේ x ඍණ 1 ඉඳලා ඍණ 1 දාන ලඝු හතර පාදේ y අනන්ත වෙලා ලඝු හතර පාදේ y සමාන 7 වෙලා 7යි. මේක මෙහාට ගත්තත් වෙනවා 8. හරි. එහෙනම් y සමාන එතකොට 4 8. පොදුන අපිට x ආවයි හොයාගන්න පුළුවන්. හරිද? අපි තවදුරටත් හරියට 14 වෙනි ගානේ තීර කොටස් දෙකට අදාළව පළවෙනි කොප් කරන් තියෙන්නේ ලඝු A පාදේ B වැඩි කිරීම ලඝු B පාදේ C වැඩි කිරීම ලඝු C පාදේ සමාන එක කියලා කරන් තියෙනවා. හරි. ඔය තීර වල පාවිච්චි කරන්න පුළුවන්. ලඝු A පාදේ B වලින් ලඝු B පාදේ C ලඝු C පාදේ සමාන එක කියලා කරන් තියෙනවා නම් මොහොමද පැත්තෙන් අපි ඔක්කොම එකම පාදයකට ගන්නවා මේ සූත්‍රය. එහෙනම් ඒ පාදේ ඔක්කොම ගත්තා මෙතන ඒ පාදේ නම් එතන ලඝු ඒ පාදේ B. වැඩි කිරීම එකත් ඒ පාදේ නම් ලඝු ඒ පාදේ C දෙදීම ලඝු ඒ පාදේ B. එකත් ඒ පාදේ ගත්තාම ලඝු ඒ පාදේ දෙදීම ලඝු ඒ පාදේ C. ඔක්කොම ඒ පාදේ ගන්න මෙතන ඒ පාදේ තියෙනවා ලඝු ඒ පාදේ B. මේක ඒ පාදේ දානකොට ඒ පාදේ C වල ලක් කරන එක විදිහ ඒ පාදේ B වල ලක් කරන එක. මේකත් ඒ පාදේ A වල ලක් කරන එක විදිහ මේ පාදේ C වල ලක් කරන එක. එහෙනම් ගත්තාම දෙක වෙනවා. නිරේත වෙනවා. ඒ පාදේ A වල ලක් කරන එක නම් 10 එකයි පොතේ එකක්. ඒක ලකුණු. ඒ දෙතර එන සුල්ගයක් આવත් ඔක්කොම එක පාදේ දාලා ප්‍රතිපද ගන්න පුළුවන්. ඒක ඊළඟ කොටස. ඒකට ලඝු A පාදේ ABC අනෙකට ලඝු B පාදේ ABC දාන එකට ලඝු C පාදේ ABC සමාන කියලා කරන්නේ. හරි. ඉතින් අපි දන්නවා එහෙම එකක් ලඝු A පාදේ B සමාන නම් එකට ලඝු B පාදේ. එකට ලඝු B පාදේ ලියන්න පුළුවන් එකට ලඝු B පාදේ ලියන්න ලඝු A පාදේ B කියලා. නේ එකට ලඝු A පාදේ ABC ලියන්න පුළුවන් පාද සංඛ්‍යාවේ පාදේ මාරු වෙනවා. හරිද? මේක ලියන්න පැත්තට වම් පැත්තට ගත්තාම ලඝු ABC පාදේ කියලා. ඒකට ලඝු A පාදේ ABC ගන්න ABC පාදේ කියලා. මරත් එහෙම ලියන්න. ලඝු ABC පාදේ B. මෙතන ලියන්න ලඝු ABC පාදේ C. දැන් පාදේ සමාන නම් පළවෙනි තීරයෙන් ලඝු වේද ලඝු වේද ලඝු ABC ගන්න. ඒතර ලඝු ABC පාදේ ABC. එතන දැක්ක එක මෙතන පරිපාලේ එකයි අදට. හරි. ඊළඟට 15 පළවෙනි කොටසට ගියොත් ඒ වර්ගන B වර්ග සමානයි 7යි AB. එනකොට අපිට උපකරණ තියෙන ප්‍රතිපද. ලඝු වේදාන B බෙදීම 3 සමානයි භාගයක් ලඝු වේදාන ලඝු B කියලා.
මේකෙන් ප්‍රතිඵල එතන මෙතන එදාන B හදා ගන්නවා. ඉතින් ඒ වර්ධන B වර්ගන අපි ලියන්නම් එදාන B වල වර්ගය ඍණ 2යි විදිහට. සමානයි. එතෙන් ගාදින් උත්තරේ බලලා හදා ගන්න. මේක නේද? එදාන B වල වර්ගය සමාන 9යි. හරි. 9 බෙදලා ඒක පූර්ණවර්ගයට දාම එදාන B බෙදීම 3 වර්ගය. සමානයි. මේ දෙපැත්තම ලඝු ගණන් ගත්තම හරි. එහෙනම් ඒ නිසා ලඝු එදාන B බෙදීම 3 වර්ගය සමානයි ලඝු AB. හරි. දැන් ඒකෙන් නේද අපිට මේක ලැබුණා 2යි ලඝු එදාන B බෙදීම 3 සමානයි වෙනවා ලඝු එදාන ලඝු B. එයන්නේ නෝ ලඝු එදාන B බෙදීම 3 සමානයි භාගයක් ලඝු A ධන භාගයක් ලඝු B කියලා. හරි. ඒක තමයි ගැටලු ටික කරන් තියෙන්නේ. පහළ. අවසානයේ තව එකක් කරමු විතර ටික ඊළඟ පාඩමේ කරමු. මෙන්න 17 වෙනි ගන්න. මේක තියෙනවා ලඝු P බෙදීම ඊරින්දී සමානයි ලඝු Q බෙදීම සීරිනේ ලඝු R බෙදීම ඊරිනේ. ඊළඟ අපිට උපකරණ තියෙන ප්‍රතිඵලය P R එකයි P වල A Q වල B R වල C සමාන එක ප්‍රතිඵලය. මේ අපි අර අනුපාත සමානුපාතයට කරා මේ ප්‍රතිඵල මේ විදිහට සමානතාවකත් අපි ගන්නවා මොකක් හරි යගයක් TI ගන්නවා. හරි. ඔය ගත්තම අපිට එනවා ලඝු P පාද වීර්ණසී. පළවෙනිස. ලඝු P පාද වීර්ණසී සමානයි T වෙනවා. හරිනේ. එහෙනම් මෙතන අපිට පාද දීලා නැතිනම් අපිට කැමති පාදයක් ගන්න පුළුවන්. හරිනේ. අපි ඒක ගත්තොත් එහෙම E පාදය කියලා. එහෙනම් P මේ ඕනට කැමති පාදයක් ගන්න. දැන් ලඝු අපේ පාදේ E කියලා ගත්තොත් බෙදීම වීර්ණසී සමානයි T. එහෙනම් ඒකට පාදය ඔබන්ට කැමති පාදයක් ගන්න. මම මෙතන ලඝු E පාද කියලා ගන්නවා. P සමානයි එතකොට T වල වීර්ණසී. දැන් මේ නීතියෙන් දර්ශකාවෙන් ලියන්න පුළුවන්. එතකොට P සමාන වෙනවා E වල T වල වීර්ණසී. හරිනේ. මම පාද තුන T කියලා ගත්තා. එහෙනම් ගත්තාන් පස්සේ මෙයාගේ සමානව අපිට P යුක්ත කරනවා මේ පාදේ වොන්නේ. එහෙනම් අපි ඒකේ පාදේ E කියලා හිතුවොත් ලඝු P බෙදී වීර්ණසී T නම් ඒක ලඝු E පාදේ P සමානයි T වල වීර්ණසී වෙනවා. P ගන්න E වල T වල වීර්ණසී වෙනවා. ඔය විදිහට මෙලෙස සමාන කරලා නැත්නම් T පාදේ ගත්තොත් ඔය විදිහට මෙලෙසම Q සමාන E වල T වරක් සීරිනේ වෙනවා. එතකොට R සමාන E වල T වරක් හේරිනේ වෙනවා. මෙලෙසම කියලා එක වාක්‍යයක්. හරිද? මෙලෙස සමාන කරත් ඒ කියන්නේ ලඝු E පාදේ Q සමාන T වරක් සීරිනේ. Q සමාන E වල T වරක් සීරිනේ වෙනවා. එතකොට R කියන්නේ ඔක. දැන් ප්‍රතිඵල ටික ලෙසින් ඔක් කරන්න පුළුවන්. පළවෙනි එක දෙන්නේ T සමාන එක බව. එහෙනම් මම පැත්ත T වල ආසර T කියන්නේ E වල T වරක් වීර්ණසී. E වල T වරක් සීරිනේ. එතන E වල T වරක් හේරිනේ. ආද සමාන දර්ශකයක් තව වෙනවා නේ. E වල එතකොට එන්නේ T වරක් වීර්ණසී අර T වරක් සීරිනේ. අර T වරක් හේරිනේ. එක වෙනකොට ධන TV ඍණ TV කැපෙනවා. ධන T ඍණ T කැපෙනවා. ඍණ TC ධන TC කැපෙනවා. ඒකල බිඳුව. ඒක වෙනද කොහොමද? හරි මේකේ ධර්මයේ ටික එක අගට සමාන කරලා පාද දිලා නැත්නම් කැමති පාදයකට සංඛ්‍යාව හරිනේ. ඒක දර්ශක ආකාරය ලියන්න. එතකොට හරි. ඊළඟ දැන් ඒකේ ඊළඟ කොටසත් ඒ විදිහට ගන්න. ඒකත් ඒ විදිහට ගන්න තියෙනවා. මම හිතුවා ගත්තාම P කියන්නේ E වල T වාරයක් අපිට ආවේ වීර්ණසී නේ. වාරයක් Q කියන්නේ E වල T වාරයක් සීරිනේ. වාරයක් B. අනිත් එක නේ E වල T වාරයක් හේරිනේ B වාරයක් C. නැත්නම් දර්ශක නීති පාවිච්චි කරන් තියෙනවා. E වල මේ කවුද?
ඒ වාරයක් B C තන T B වාරයක් C නේ T C වාරයක් A නේ B. එයාත් ඔක්කොම කැපිටල් විද්‍යාවල එතන එක. A B T ධන එන්නේ මෙතනින් එනවා A B T ඍණ. ඒ විදිහට දැසේ ටික කරාම බිඳු වෙනවා. ඒ යුරින් වල එකක් වෙලා ප්‍රතිඵල එනවා. එහෙනම් මේ ටියුටර් ඔයගලන්ට දැන් නැතිව ගණන් ඔක්කොම හදන්න පුළුවන්. අද වශයෙන් මේ 17 දක්වා හදන්න. හරි. හරි නම් 17ම ඉවර කරන්න. තව අපෝඩ ගණන් කීපයක් කළා මේ පාඩමේ තීරි ඔක්කොම ඉවරයි. හරි ගණන් හදන්න තියෙන්නේ. උදාහරණයක් කොහොමද ඉවර කරන්නේ? හරි.